आराधना कला उडुगंपल हिंदी महार गंपा भवन पेलेस निर्मातृ अपिचातिक बलवेके विधायक लेखम पूजनीय वाल्पुल गौतम स्वामी नहांसेट उन्हांसे बहुम श्रद्धावेन सिद्नेतासपुव वेनुवेन पिलिकेन एरयम करनवाद धर्मानुशासनाव पेवत्वे मोदिसा अवसराई स्वामी नहांसे साधु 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 समन्ता चक्रवालेषु अत्रा गच्छन्तु देवता सद्धम्मं मुनिराजस्स सुनन्तु सग्गमुखदं धम्मश्रवणकालो अयं भदन्ता धम्मश्रवणकालो अयं भदन्ता धम्मश्रवणकालो अयं भदन्ता नमो तस्स भगवतो अरहतो सम्मा संबुद्धस्स नमो तस्स भगवतो अरहतो सम्मा संबुद्धस्स नमो तस्स भगवतो अरहतो सम्मा संबुद्धस्स साधु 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 गरुतर महासंगरत्निं अवसराई श्रद्धावंत पिन्वत्नि अद सेनसुराद सिद्ने तासप्पे पलवेनि पैट नियमित देशनावट हिक्कडुव तोरणगलवत्त समन निवसे पदिंचि के एच नीलामणि पिंगवत मेनवी ऐतुलु पौले सहोदर सहोदरियन प्रधान सियलु देना विसिंग दायकत्वयेन इकतु वेनवा ते ऐत्तन्गे सियलुम सत् प्रार्थना सफल वेन्नट कियला मेच्चितिन अपि आशीर्वाद करनवा अद पिंगवत्नि अपिट कथा करन्न तिन इताम वटिन कारणयक् ओब दन्नवा अपि मास किहिपयक् तिस्से मे वेनकोट साकच्छा करमिन् इन्नवा षड् असाधारण ज्ञान गेन බුදුරජාණන් වහන්සේලාට පමනක්ම තියෙන ඥාන හයක් ගැන මේ ෂඩ අසාධාරණ ඥානවල දැන් අපි කොටස් ගණනාවකින් මහා කරුණා සමාපatti ඥානෙ විස්තර කරමින් එනවා පින්වත්නි අද දවසට નિયમિત කොටස මහා කරුණා සමාපatti ඥානයේ මොකද්ද කතා කරන්න තියෙන්නේ අද දිනට කියලා බලමු ඔබ දැනුවත් පටිසම්භිදා මග්ග ප්‍රකරණයේ අසුරින් තමයි මේ මහා කරුණා සමාපatti ඥානය විස්තර කරලා දෙන්නේ සාරිපුත්ත මහරහතන් වහන්සේ කෙටි කෙටි කරුණු කරුණු වශයෙන් පෙන්වලා දුන්න මේ අසිරිමත් ඥානය දීර්ඝව අපි සතියෙන් සතිය සාකච්ඡා කරමින් එනවා පින්වත්නි අද දවසේ අපි කතා කරන්නේ සසල්ලෝ ලෝක sannivāse විද්දෝපුතු සල්ලේහි तस्स नत्तन्यो कोचि सल्लानं उद्धाता अन्यत्र मयाति पस्संतानं बुद्धानं भगवंतानं सत्तेसु महाकरुणा उक्कुमति बुदुरजानन हंसेलागे उतुम महाकरुणा सित मे सत्वयन केरहि बेसगन्न तवत् आकार अतर एकक् अद मे कथा करन्ने मुकद्द ससल्लो लोक सन्निवासे विद्धोपुतु सल्लेहि मे लोक सन्निवासे मे लोक सत्वया पिंगवत्नि बहु उल्लोलिं वेदना विदिमिं गलवगन्न अमारु विधिहट वेदना विदिमिं दुख विदिनकोट बुदुरजानन वहन्से दकिनवा मे लोक सत्वयागे मे उल् गलवला दान्न वेन किसी केनेक् नै मम तमयि मे कटयुत्त सिद्ध करन्नट इन्ने कियला उन्नहन्से दकिनकोट उन्नहन्सेगे उतुम महाकरुणासित मे लोक सत्वया केरहि बेसगन्नवा पिंवत्नि एतकोट अपि बलमु दैन मेतनदि मे मोनवद मे उल् एनिला लोकया दुक् पीडा विंदिनो गलवगन्न अमारु तरम बहु उल् वलिन पीडा विंदिनवा कियला कियन्ने मोकक्द मेघन पिंगवत्नी सोया बेलुवत विमसुवत बुदुरजानन वहन्सेलागे जीवित्य तुल उन्हांसेला मे लोक सत्वयातर इस्सिसेल्लम मे सियलु देना अतरेम
පළමුවෙන්ම මේ හුල් ගලවගත්ත උත්මයා උලක් කැනනවා කියනක ඔබ දන්නව දුකක් මේ උල පින්වත්නි වේදනා උල් ඇනෙනවා එතකොට මේ වේදනා උල් ඇනිච්ච කෙනා ඒ වේදනා නිසාම රාග දේශ මොහ කියන උලුත් ඇන ගන්නවා සැප වේදනා උලක් කියන දුක් වේදනා උලක් කියන සැප දුක නැති උපේක්ෂා වේදනාව තුලක් කියන පින්වත්නි ඔය කොයි උල ඇනු නමත් කෙලෙස් සහිත සත්‍යයා තුල කෙලෙස් කියන උලක් ඒ අස්සට ඇනෙනවා දැන් අපි කියමු සැප වේදනාවත් එක්ක රාගය කියන උල් ඇන ගන්නවා දුක් වේදනා ඇති වෙනකොට ద్వේෂය කියන උල් ඇන ගන්නවා උපේක්ෂා කියන උල ඇනනකොට වේදනාව ඇති වෙනකොට මෝහය කියන මුලා වෙන උල ඇන ගන්නවා ඉතින් මේ ලෝක සත්වයාගේ ස්වභාවයම කොයි වෙලාවෙත් උල් ඇනගෙන ඉන්නේ ඒ ලෝක සත්‍යය කියලා අපි බාහිර මේ ලෝකයාගෙන නෙමෙයි කතා කරන්නේ පින්වත්නි ඔබ හොඳට මතක තියාගන්න මේ කතා කරන්නේ අපි ගැන එතකොට මේ ලෝකේ අපි කවුරුත් දකින දකින දේවල් එක්ක ඇහෙන හැම දෙයක් එක්කම දැනෙන දේවල් එක්ක නහයට දිවට කයට දැනෙන දේවල් එක්ක ඊට පස්සේ මේ හිතට හිතන දේවල් එක්ක කොයි වෙලාවෙත් උල් ඇන ගන්න ඔබ දන්න උලක් කනනට පස්සේ අභ්‍යන්තරේ මහා වේදනාවක් දැනෙනවානේ එතකොට මේ ඇනෙන උලත් එක්ක දැනෙන අභ්‍යන්තර වේදනාව විඳින කෙනා දන්නවා මේ උලක වේදනාව බොහෝ පීඩාකාරී හැබැයි පින්වත්නි මේ හිතට ඇනෙන උල ගැන වගේ වගක් අපිට නෑ දැනෙන්නේ නෑ මේක මහා පීඩාවක් කියලා මේක අවබෝධ කරපු කෙනා තමයි දන්නේ මේකේ තියෙන දුක මේකේ තියෙන පීඩනේ අපි හිතමු මහා බරක් උපතින්ම උස්සගෙන ඉන්නෝ කවුරු හරි කෙනෙක් උපන්දා ඉඳලම බරක් උස්සගෙන ඉන්නෝ එතකොට මෙයාට මේ බර බරක් හැටියටවත් තේරෙන්නේ නැහැ මෙයා ඉපදිච්ච දා ඉඳන්ම ඔසවගෙන ඉන්න නිසා එතකොට පින්වත්නි කවදා හරි දවසක දැන් මෙයාට උපන්දා ඉඳලා පුරුද්දක් වෙලා තියෙච්ච මේ බර කවදා හරි දවසක බිම තියන්න ඉඩක් ලැබුණොත් එහෙම අන්න එදාට මෙයාට පුදුමාකාර සැහැල්ලුවක් දැනෙනවා ඔය සැහැල්ලුව දැනුණට පස්සේ තමයි තේරෙන්න පටන් ගන්නෙ කොච්චර මේ බරක් මෙච්චර කාලයක් මං උස්සගෙන හිටියද කියලා බරේ තරම තේරෙන්නේ පින්වත්නි බර බිමින් තියලා සැහැල්ලු වෙච්ච දාටයි ඒ වගේ තමයි මේ මානසිකව හටගන්න වේදනාවලදී අපි පින්වත්නි කායික වේදනා හෝ වේවා මානසික වේදනා හෝ වේවා මේ හැම වේදනාවක් එක්කම මානසිකව උපද්ද ගන්න මහා දරුණු ක්ලේස තියෙනවා ඇලෙන ගැටෙන කෙලස් තියෙනවා මේ කෙලස් බරයි අපි කෙලස් බර කියලා වචනයක් කියන්නේ මේ කෙලස් වල තියෙන බර තේරෙන්නේ පින්වත්නි මේ බර කවදා හරි දවසක බිමින් තිබ්බ දාටයි මේ උල ගලව ගත්ත දාටයි ඒතර මේ යුගයේ තුල මේ උල ඉසිස්සෙල්ලම ගලව ගත්තේ භාග්‍යතුන් වහන්සේනේ රාග දේශ මොහ කියන මේ උල් ගලව ගත්ත බුදුරජාණන් වහන්සේ ඒ උල නිසා ලෝකයා විඳපු පීඩාව කොච්චරද කියලා මෙලෝ වශයෙන් රාගය නිසා මෙලෝ විඳින පීඩනේ ద్వේෂ නිසා මෙලෝ විඳින පීඩනේ මෝහ නිසා මෙලෝ විඳින පීඩනේ තුන් වහන්සේ දකිනවා ඒ අනිච්ච උල නිසා ඒකේ දැන් සමහර දේවල් තිනිපින්වත්නේ යම් කිසි උලක් යනට පස්සේ ඒක මේ උඩු දුවනවනේ ඒ ඒ අනිච්ච උල නිසා අපි කියමු මොනවා හරි ඇණයක් යනුණා දැන් සමහර විට මේක පිට ගැස්ම හැදෙනවා ඇනේ ඇනිච්චකටත් වේදනාවක් වෙනම තියෙනවා ඇනේ ඇනිච්චකේ වේදනාව මදිවට ඒකේ තීච්ච පිටගැස්ම නිසා දැන් සමහර විට කකුල කපන්න වෙන තරමට මේක උඩු දුවනෝ දැන් මේ ඇනේ ඇනුන් නැත්තම් මෙහෙම උඩු දුවන එකක් ඉන්නේ නැහැ ඇනිච්ච නිසා තමයි උනේ එතකොට දැන් මේකේ අර මේ ඇනිච්ච නිසා ඇතිවෙච්ච බාහිර උඩු දුවපු කාරණාව ඒකේ තියෙන වේදනාව අවසානයේ කකුල කපන තැනටමපත් වුණා නම් අපි හිතමු එහෙම බැලුවට පස්සේ ඒ කකුල අහිමි වීම නිසා ඊට පස්සේ ජීවිත කාලෙම දුක් විඳින්න උනේ අර ඇනේ ඇනිච්ච එක නිසා නම් ඇනේ ඇනිච්ච වෙලාවේ ආපු වේදනාව බොහොම ටිකක් වගේ නේ පින්වත්නි ඒ කියන්නේ මේ කකුල කැපීමේ වේදනාව ඒක කකුල කැපීම නිසා විඳින මානසික දුක ඒ නිසා ජීවිත කාලෙම විඳින අපහසුතා සියල්ලම එකතු කරලා ගත්තට පස්සේ අපි හිතමු අර ඇනේ ඇනිච්ච වෙලාවේ ඇනුණු ඇනෙන් ආපු දුක හරිම පුංචි දෙයක්. ඒ වගේ තමයි රාගය නිසා
मे जीवित विंदी दुक्पीडा हरी टिकाई हरियट अने अट पास दुख वगे नमूत ए दुख तेक् पिंगवात्नी ए रागे उलानीलाकेलेवल विपाक अभी विंदी कोट समहरिट निरेगीहिलासंगतात्मवल प्रेतात्मवल विविध आत्मल एक विपाक विंद विंदे अनेक हरियटर पिटगैस्म गिहिला खकुल कपल दान होगी वेडक एक पास खकुल दुखी न होगी वेडक तमाय सुगतिया वेला मंग खकुल कपन होने का उपमा कर सुगतीय कैपिले नो सुगतीय माहिमी वे नो इतकोट अरे एने एनी मनीषा तो मैं खकुल कपन था गी मे को उड़ी हुई समहार एनती मेक विसाई पीटगैस्म है पुलवांग है भाई मेक पीटगैस्म है खकुल कपन तेन अन्न कालिंग इकमंट मेक सुवकर वाश प्रतिकर्म करला समीप कर गे पिंगात रागे की मे मलकड़े एन नट पास उला नट पास यम किसी के नोट पुलवांग रागे विरागे बवट पत्कर वशकरण मे धर्म मार्गे प्रगुण कर द्वेष पेत्र मोहे पेत्र दंग इतकोट उब उन्न तेरूंगा मे बुदुरजान से वदाल उलक्वगे पीडाकारी गलोगन्नमारु अभ्यंतरिक वैनिन देख्यकेल पेन्नन मितनदी उन्नहांसे गलवगत्तट पस्से उन्नहांसेट देनन सेनसी मत्तेक उन्हांसे समस्त लोक सत्याधिहाम अवधान युमुकरनकोट दखिनो मे मुलु लोक सन्निवासेम मे उल्लेनगेन इन्ने හැමතිස්සෙම එනගන්නවා හරියට ඔබ හිතන්න පින්වත්නි අර වගේ මලකඩ ඇණයක් කැනගෙන විඳින මේ පීඩණය ගැන අවබෝධයක් ඇති කරගත්ත කෙනෙක් ඒ ඇණේ ගලවලා දාලා ඒ ඇණෙන් මේ උඩු දුවන්න නොදී ටක් ගාලා ඉක්මන්ටම ඒක බරපතල තත්ත්වයටපත් වෙලා වෙන විපාකයක් වෙන්න කලින්ම ඉක්මනින්ම සුවපත් වෙච්ච කෙනෙක් ඉන්නවා කියමුකෝ දැන් මේ සුවපත් වෙච්ච කෙනා ඒ සුවපත්වෙන්න අවශ්‍ය වැඩපිළිවෙල ප්‍රතිකාරම ටික කරගත්තේ කොහොමද කියලා දන්නවනේ දැන් ඔබ හිතන්න මේ කෙනාට කොහොමද උල ගලවන්නේ කියලා අවබෝධයක් තියෙනවා උල ඇනීම නිසා තියෙන වේදනාව ගැනත් දන්නවා මේ සියල්ලම තේරෙනවා ඒවා ගලවන විදිහත් දන්නවා ඒ වගේම මේක උඩු දුවන්නේ නැති වෙන්න කොහොමද මේකෙන් බේරෙන්නේ කියන එකත් දන්නවා සියල්ලම දන්නවා එතකොට මේ ලෝකේ වෙන කිසිම කෙනෙක් ඒ ගැන දන්නේ නැති කවුරුවත් දන්නේ නැතිනම් මේ එකම කෙනා නම් මේක දන්නේ එයාට වගකීමක් වෙනවයි කියමුකෝ ලෝකේ අනිකුත් උල් එනගන්න හැම දෙනාම බේර ගන්න වගකීම තියෙන මෙයාගේ අතේ කියලා පින්වත්නි ආන් ඒ වගේ තමයි මේ රාග ද්වේෂ මෝහ කියන උල් වේදනාව නැමැති වේදනාවත් උල සැප වේදනා දුක් වේදනා उपेक्षा वेदना के उल्लेनुनट पासे एतुल एनगत्तर आगदेश मोह कियनादि उल्निसा लोकयाम पीडा विदिनकोट मे लोकयाव निदहस करन्न इन्ने मम वितरय मे लोकयागेम मे उल् गलवन्न उदव करन्न पुलुवन् मट वितरय मे लोकया मे उल्लेनगेन विदिन वेदनावेन निदहस करला मे अयट पिहिट वेन्न इन्ने मम वितरय वेन कौरुवत् नै कियला दखिन කොට උන්වහන්සේ තුල ඇති වෙනවා පින්වත්නි මහා කරුණාව. ඔය මහා කරුණාව ගැන තමයි අද මේ කතා කරන්නේ. පින්වත්නි මහා කරුණාව එක එක ආකාරයෙන් කතා කරනවානේ දැන් අද මේ එතකොට පැහැදිලිවම උල් ගැන කතා කරන්නේ. අපි අවධානය යොමු කරමු මේ සල්ල කියන වචනේ පාවිච්චි කරන්නෙම උලටනේ. දැන් අද මේ කතා කරන තැන කියනවා පුතු සල්ලේහි බොහෝ උල් එන ගන්නවා. विद्धोपुतु सल्लेहि गुडाक उल्लेनगेन अवसाने तस्स नत्तान्यो कोचि सल्लानं उद्धाता अन्यत्रमया मे एनगन्न उल् गलवल दान्न वेन कौरुवत् नै मम इतरमा इन्ने कियला उन्नहंसे दकिन्ने पिंवात्नि उन्नहंसे ए निसाम मे सल्ल कियन नम एतुव मे उल् कियन वचने एतुव बोहो सूत्र देशना करला तियेनवा කොද්දක නිකායේ තියෙන සල්ල සූත්‍ර කියලා සංවිත නිකායේ තියෙන සල්ල සූත්‍ර කියලා සල්ල කියන්නේ උලට පින්වත්නි මේ උල ගැන බුදුරජාණන් වහන්සේ විශේෂයෙන්ම කියලා දුන්න වටිනා සූත්‍රයක් තමයි සංයුත නිකායේ වේදනා සංයුක්තයේ තියෙන සල්ල සූත්‍රය
හරිම කැමති සූත්‍රයක් ඔය සල්ල සූත්‍රය වෙනමම සාකච්ඡා කරන්න ඕන කාරණා රාශියක් තියෙන සූත්‍රයක් පින්වත්නි මේ සල්ල සූත්‍රේ ඔය සූත්‍රේ බුදුරජාණන් වහන්සේ පෙන්නවා සාමාන්‍ය ලෝකේ මේ මාර්ගඵල අවබෝධයකට පත් වෙච්ච නැති මිනිස්සු ඉන්නේ පෘථග්ජනය ඔන්න ඔය අසුරුදුව පෘථග්ජනයොත් සැප වේදනා විඳිනවා ඔය පෘථග්ජනයොත් දුක් වේදනා විඳිනවා ඔය පෘථග්ජනයොත් උපේක්ෂා වේදනා විඳිනවා එතකොට මේ ආර්ය ධර්මය අවබෝධ කරපු ආර්ය ධර්මයේ හික්මෙන ආර්ය ශ්‍රාවකියොත් සැප වේදනා විඳිනවා ආර්ය ශ්‍රාවකියොත් දුක් වේදනා විඳිනවා ආර්ය ශ්‍රාවකියොත් උපේක්ෂා වේදනා විඳිනවා එතකොට දැන් මෙතෙන්දී මේ සියලු දෙනාම සැප වේදනා දුක් වේදනා උපේක්ෂා වේදනා මෙහෙම විඳිනකොට පින්වත්නි බුදුරජාණන් වහන්සේ සංඝයාගෙන් අහන මහණෙනි මේ දෙන්නගේ වෙනස මොකද්ද දැන් පුතජනයත් සැප විඳිනවා ආර්ය ශ්‍රාවකයාත් සැප විඳිනවනම් මේ මේ දෙන්නගේ වෙනස මොකක්ද මේ දෙන්නටම දුක් වේදනා ඇති වෙනවනම් එතකොට මේ දෙන්නගේ වෙනස මොකක්ද ඉතින් ස්වාමීන් වහන්සේලා භාග්‍යතුන් වහන්සේගේ පිළිතුර මේ වෙලාවේ බලාපොරොත්තු වෙන්නේ පින්වත්නි බුදුරජාණන් වහන්සේ ස්වාමීන් වහන්සේලාට කියනවා අසුතුවා භික්ඛවේ පුතුජනෝ දුක්ඛාය වේදනාය පුට්ඨෝ සමානෝ සෝචති චිලමති පරිදේවති උරත්තාලින් කන්දති සම්මෝහං ආපජ්ජති මේ අසුතුතවත් පුතජනයා දුක් වේදනාවක් ඇති වුණාට පස්සේ ඒ වේදනාවෙන් මේ වේදනා විඳිනකොට වැළපෙනවා සෝසුසුන් හෙලනවා සිහි කල්පනාව නැති වෙනවා මහා පුදුමාකාර පීඩනයක මේ පෘථග්ජනයා ඒ වෙලාවේ විඳවනවා එතකොට මෙන්න මේ විඳවන පෘථග්ජන කෙනාගෙන බුදුරජාණන් වහන්සේ විශේෂ කාරණයක් කියනවා එතෙන්දී සෝ ද්වේ වේදනා වේදියති එයා දැන් ඇතිවෙච්ච දුක් වේදනාව නිසා වේදනා දෙකක් කරගන්න කියන්නේ එක එක ඩබල් කරගන්නවා කියන්නේ අපි එකට දෙකක් විඳිනව මොනවද කායිකංච චේතසිකංච ඇතිවෙච්ච කායික දුකට අමතරව චේතනාවෙන් කියන්නේ මේ සිතිනුත් වේදනාව විඳිනවා මේ මේ කාරණේ හරිම වටිනවා කියපු කරුණ පින්වත්නි ඒක උන්වහන්සේ කියන සේයතාපි භික්කවේ පුරිසං සල්ලේන විජ්ජෙයුම් තමේනං ဒුතියේන සල්ලේන අනුවේදං විජ්ජෙයුම් ඒවං හිසෝ භික්කවේ පුරිසෝ ද්වේසල්ලේන වේදනා වේදේත අර කෙනෙක් හරියට නිකන් එක උලක් යනට පස්සේ තවත් උලක් කරගෙන එන ගන්නවා වගේ වැඩක් කියනවා කායික දුක මදිවට මේ මානසිකවත් දුකක් විඳින එක පින්වත්නි දැන් ඔයත් බලන්න ගොඩක් කලාවට මිනිස්සු ජීවිතේ දුකක් ආවට පස්සේ මනසින්නේ කඩා වැටෙන්නේ දැන් බාහිරින් ආපු දුකට මනසින් තමයි කඩා වැටෙන්නේ අපි හිතමු එක්කෝ විභාගේ අසමත් වුණා දැන් විභාගේ අසමත් වෙච්ච එක බාහිරින් ආපු දුක දැන් මේ දුක මේක දුකක් බවට පත් වෙන්නේ මානසික දුකක් බවට පත් කරගෙනනේ අපි හිතමු බිස්නස් කඩා වැටුණා ඈ එක්කෝ ව්‍යාපාරය වෙන්න පුළුවන් වෙනත රැකියාව වෙන්න පුළුවන් මොකක් හරි තමන් බලාපොරොත්තු වෙච්ච තැනින් වැටෙනවා කවුරු හරි කෙනෙක් ප්‍රශංසාවක් කරයි කියලා හිතලා ඒක නැති වෙනවා කවුරු හරි කෙනෙක්ගෙන් ලාභයක් බලාපොරොත්තු වෙලා ඒක නොලැබී යනවා මේ හැම තැනදීම පින්වත්නි මානසිකව දුකක් ඇති වෙනවනේ මෙන්න මේ මානසික දුක අර බාහිරින් ආපු දුක කියන උල මදිවට ඒක නිසා තවත් තුලක් කරගෙන යනගන්න මානසික දුකට වගකිවිත්තා තමම්මයි ඒ චේතසික උල එනගන්නේ තමා විසින්මයි අනවබෝධය තුල තමා විසින්ම එනගන්නුලු එනිසා මේ අනවබෝධයෙන් එනගත්ත චෛතසික කියන උල මානසික උල පින්වත්නි අර එකක් ඇනුනා මදිවට තව එකක් එනගන්න ඕගේ වැඩක් අපි හිතමු කායිකව දුකක් ඇති වුණා කියලා අද බලන්න ගොඩාක් දෙනා කායිකව ඇති වෙන සමහර නොහිතන අසනීප දරුණු අසනීප පිළිකා වගේ හිතන්නේ නැති දරුණු අසනීප වලදී වැටෙන වැටිල්ල මානසිකව ආයිතින් කියන්න බැරි තරම් ඒ වෙලාවට මුළු ලෝකෙම කඩාගෙන වටනවා පින්වත්නි හේතුව මොකද මේ ලෝකේ ඒ අසනීපය හැදිච්ච එකම කෙනා තමන් නෙමෙයි මේ ලෝකෙ කොතෙකුත් තමන්ට හැමදාම ඇහුණා අපි කියමුකෝ තමන්ට පිළිකාවක් තියනවා කියලා දැනගන්නවා පින්වත්නි
පිළිකා තියනවායි කියලා ඇහිච්ච රෝගීන් ගැන හැමතිස්සෙම මේ කන් දෙකට කොතෙකුත් ඇහුණා. හැබැයි කොයි වෙලාවකවත් එයා ඕනෑම මොහොතක මමත් මේ වගේ ව්‍යාධියට පත් වෙන ස්වභාවයෙන් යුක්තයි කියලා ඒ ඒ පිළිකාවක් හැදෙන්න පුළුවන් ස්වභාවයේ මම ඉක්මවා ගිහිල්ලා නැහැ. ඒ ස්වභාවයෙන් එහාට මං ගිහින්නේ මටත් ඕන වෙලාවක මේ පිළිකාවක් හැදෙන්න පුළුවන් ස්වභාවයෙන් මම ඉන්නේ කියන එකවත් තමන් හිතුවේ නැහැ. ඒ කියන්නේ සමාජය ඇහෙන අවස්ථාවල තමන් හිතුවේ නැහැ ඒකන. එතකොට තමන් ඒකන කිසිම බලාපොරොත්තුවක් නැතුව හරි නිරෝගී කියලා මේ ආරෝග්‍ය මදයෙන් ඉඳලා පින්වත්නි තමන්ට ඊවගේ පිළිකාවක් කියලා එනකොටම මනසින් කඩා වැටිලා විඳවන විඳවිල්ල දැන් මොකද වෙන්නේ කායික වේදනාව කියන උල ඇනුණා පිළිකාව හැදිලා ඒ උල අස්සට දෙවෙනි උලක් ඇනුණා මානසික උල කියලා. ඉතින් ඒ එක උලක් මදිවට තව උලක්. ඒක තමයි බුදුරජාණන් වහන්සේ මේ සල්ල කියන සූත්‍රෙදී. දැන් එහෙම උනාට පස්සේ වෙන්නේ මොකද? ඒව මේව කෝ බික්කවේ අසුතු අපුතු ජන දුක්ඛාය වේදනාය පුට්ටෝ සමානෝ සෝචති කියලාමති පරිදේවති උත්තාලින් කන්දති අසම්මෝහං ආපජ්ජති. මෙයා මේ වේදනා දුක් වේදනාත් එක්ක වැළපිලා සෝසුසුන් හෙලමින් පරිදේවෙන් මේ කලන්ත වෙලා සම්පූර්ණ කඩා වැටිලා මනසින් අවසානයේ මොකද වෙන්නේ? මෙයාට අර ආපු දුක් වේදනාවත් එක්ක තමේනම් දුක්ඛාය වේදනාය පටිගවන්තං යෝ දුක්ඛාය වේදනාය පටිගානුසයෝ සෝ අනුසේති. මේ දුක් වේදනාවත් එක්ක පින්වත්නි මෙයා තුළ ඇති වෙනවා පටිග අනුසය. ඒ කියන්නේ අනුසය විදියට තියෙන හැංගි මෙමිස් තමන්ගේ මනසේ මෙතෙක්කල් සසර පුරාවටම මේ පැවතුන ద్వේෂය ඇති කරන්න හේතුකාරක අර රෝගකාරකයක් කියන්නේ රෝගකාරකයේ වගේ මේ පටිගේ තරහ ඇති කරන්න තියෙන හේතුකාරකේ නිසා ඔන්න අර දුක් වේදනාව අභියස මතුවලා එනවා. දැන් තරහ එතකොට දුක් වේදනාව අභියස එන ගැටීමෙන් ඒ තරහ නිසා පින්වත්නි මෙයා දැන් මොකද වෙන්නේ? එක පැත්තකින් දුක විඳිනවා අනිත් පැත්තෙන් දුක් වේදනාවත් එක්ක සෝසුසුන් හෙලහෙල මේ ජීවිතෙත් විඳවනවා. මානසිකවත් දුක් වේදනා විඳිනවා. දැන් කායික දුක් වේදනාවට මානසික දුක් වේදනාවකුත් එකතු වෙලා දැන් වේදනා දෙකයි එක දෙකක් කරගෙන එතකොට උල් දෙකක් කනගෙන ඒ අස්සට පටිගානුසය කියන තරහත් ඇති කරගෙන ඈ දුක් වේදනාවත් එක්කනේ අර අමනාපය කියන කෙනේ එතකොට තරහ එතන ඇවිල්ලා ඒකටත් විපාක ඒ අතරට එකතු කරගෙන ආය ආයේ තව තවත් කර්ම සකස් වෙනවා පටිගේ නිසා නැවත නැවතත් තව තව දුක් වේදනා විඳින්න. මේක හරි පුදුම පීඩනයක් පින්වත්නි. මේ පෘථග්ජනයා මොනතරම් අසහනයකද ඉන්නේ මේ ලෝකේ. ආර්ය ශ්‍රාවකයාගේ සැනසෙල්ල තේරෙන්න හොඳට නිදහසේ කල්පනා කරන තමන් ජීවිත කාලේ පුරා ඇති වෙන දුක් වේදනා වලට කොහොමද හැසිරෙන්නේ කොහොමද ප්‍රතික්‍රියා කරන්න කියලා. අපේ ජීවිතේ පින්වත්නි මේ සංසාරේ පුරාම විඳපු දුක් වේදනාත් එක්ක ඔය කතන්දරේමනේ ආවේ. දුක් වේදනාවට කායික වාපු වේදනා වලට මානසිකවත් කඩා වැටිලා මානසිකවත් දුක් විඳගෙන ඇයි ඒ වතරට ඊට පස්සේ පටිගානුසයෙන් තරහත් උපද්දගෙන තරහෙන් තව තව සසරට විපාකත් එකතු කරගෙන මහා ගැට ගැහිල්ලකනේ ඉන්නේ අපි. දුක් වේදනා කියන එකත් ජීවිතේ රූප දකීම එක්ක ශබ්ද හීම් එක්ක හැම දෙයක් එක්කම නිටතරම ඇති වෙනවා. පුදුම වේදනාවක් පුදුම පීඩනයක් පින්වත්නි මේක. මේවා නැති කරගන්න කියලා අපි දන්නවනම් මොකක් හරි ක්‍රමයක් මේ දුක් වේදනා වලින් මිදෙන්න ඕනේ කියලා පෘථග්ජනයා දන්නේ එකම එක ක්‍රමයයි. බුදුරජාණන් වහන්සේ පෙන්නනවා මේ සෝ දුක්ඛාය වේදනාය පුට්ටෝ සමානෝ කාමසුඛං අභිනන්දති. එයා දන්නේ මේ පෘථග්ජනයා දන්නේ දුක් වේදනාව නැති කරගන්න කියලා සමනය කරගන්න කියලා මේ එකම ක්‍රමයේ තමයි කම්සප වැළඳගන්න එක. කම්සප පිළිගන්න එක. ඒක කම්සප ලං කරගන්නවා. ඕක තමයි එයා දුකෙන් මිදෙන්න කියලා දන්න එකම විකල්පය. හොඳට බලන්න හිතලා අපිට පින්වත්නි දුකක් නැති කරගන්න කියලා අපි ගත්ත විකල්පේ කම්සපයක් ලං කර ගැනීම. දැන් නිකන් හිතන්න
සාමාන්‍ය ජීවිතේ දැන් මේකෙදි කියත හැකි ඕනනම් සමහර දුක් වේදනා වලට විකල්ප හැටියට කම්සපේට බොන්න පුරුදු වෙලා තියෙන්නේ සමහරු මම මේ දුක හින්දා බොන්නේ කියනවනේ එතකොට යා අර දුකෙන් මිදෙන්න කියලා යා දන්න වැඩපිළිවෙල මේ අවබෝධ කිරීමක් දුක අවබෝධ කරලා දුකෙන් මිදහස් වීමක් ගැන දන්නේ එයා මේ මත් වතුර කියලා කම්සපයක් ලං කරගෙන ඒක විඳිනවා ඒකින් යා හිතන දුක නැති කරගන්න වැඩපිළිවෙල කියලා කොතනින් කොහොම ගත්තත් කම්සපයක් ලං කරගෙන තමයි දුක නැති කරගත්තේ අපි හිතමු පින්වත්නි සමහර වෙලාවට සමාජයෙන් ආපු නිନ୍ଦා අපහාසත් එක්ක තමන්ට දුක් වේදනාවක් ඇති වුණා නම් මෙයා මේ දුක් වේදනාව නැති කරගන්න කියලා මෙයාට තියෙන එකම වැඩපිළිවෙල මොකද්ද අර නිନ୍ଦා අපහාසත් එක්ක තමන්ගේ මනසෙ ඇති කරපු මානසික දුක් වේදනා මේ බාහිරින් ආපු නිନ୍ଦා අපහාස නැමැති වේදනාවට ඒ ශබ්දය නිසා ආපු වේදනාවට මානසික වේදනාවක් ඇති වෙන්නේ මා තුළම තියෙන අනවබෝධය නිසා කියන එක එයා දන්නේ ඒ අනවබෝධය නැති කරලා තමයි මේ ඇති වෙන දුක් වේදනාව නැති කරන්න තියෙන්නේ කියලා එයා දන්නේ එතකොට එයා මොකද කරන්නේ ඒකට එයා නිදහස් වෙන්න තියෙන වැඩපිළිවෙල කියලා ලං කරගන්න පින්වත්නි කාම සැපයක් ලං කරගන්නවා ඒ කියන්නේ දැන් මෙයාට තිබුණ එකම ප්‍රශ්නේ මොකද්ද ජීවිතේ නිന്ദා පහස බැනුන් ඇහෙද්දී මෙයා දකින්නේ මේකෙන් නිදහස් වෙන නම් ප්‍රශංසා හෙන්න ඕනේ ඒතර සමහර විට එයා මේ ප්‍රශංසාවක් අහන්න අවශ්‍ය කරන විදිහ දෙයක් කරන්න පුළුවන් දැන් ඔබ හිතන්න නිന്ദා පහස ලැබෙනවා වැරදි කරලා ප්‍රශංසා ලැබෙනවා ಗುಣ මොනවා හරි හොඳ දෙයක් කරනකොට හරි දැන් ඔය මම වර්තමානයේ දැක්ක සමහර චරිත YouTube වල වෙන්න පුළුවන් Facebook වල වෙන්න පුළුවන් විවිධ සමාජ ජාල වල මේ නොයෙකුත් විදිහට සමාජයේ නිന്ദා අපහාස වින්දා සමහර චරිත දැන් ඊට පස්සේ මේ නිന്ദා අපහාස විඳපු විවිධ චරිත මේකෙන් නිදහස් වෙන්න කියලා මොකද කරන්නේ ඔන්න කාට හරි ගිහිල්ලා එක්ක උදව්වක් කරනවා දැන් මේ සමාජයෙන් නිന്ദා අපහාස ආපු සමහර චරිත දුප්පත් කෙනෙකුට මොකක් හරි උදව්වක් කරලා ඒකත් දානවා සමාජ ජාලවලට එතකොට මොකද වෙන්නේ දැන් මෙච්චර කාලයක් කර නිന്ദා අපහාස කරලා මිනිස්සු බැන්නනේ ඒ බැනපු නිന്ദා අපහාස වලින් මිදෙන්න කියලා මෙයා දන්නවා දැන් ලං කරගන්න ඕනේ ප්‍රශංසාවක් ප්‍රශංසාව ලං කරගන්න ප්‍රශංසාව ලැබෙන වැඩ ටිකක් කරනවා දැන් ඒකේ ප්‍රශංසාව ලැබෙන වැඩේ කරපු එක වරදක් නෙමෙයි කාට හරි උදව්වක් කරපු එක වරදක් නෙමෙයි නමුත් එයා එතනදී උදව්ව කිරීමට වඩා එතන බලාපොරොත්තුනේ ඒ උදව්වට ලැබෙන ප්‍රශංසාවයි ප්‍රශංසාව විඳින එක කම්සපයක් එතකොට මේ ප්‍රශංසාව විඳිනකොට එයා ඒක අභිනන්දනයෙන් ඒක සතුටින් පිළි අරගන්න එක කම්සපයක් දැන් ඒ අර දුක් වේදනාවෙන් මිදෙන වැඩපිළිවෙල හැටියට එයා දැනගෙන හිටියේ මේ කම්සපේ ලං කරගන්න එක පින්වත්නි සමාජයේ අපි හැම කෙනාම දුක් වේදනාවට දකින්න එකම විකල්පනේ ඕක දරුව නැති කෙනා දරුව නැතිකම නිසා ඇතිවෙන දුක් වේදනාවෙන් මිදෙන්න කියලා දරුව හදනවා දැන් මේවා මේ කියන්නේ දරුව හදපු එකේ පා කියන එක නෙමෙයි අපි දන්නේ එකම විකල්පය ඔච්චරයි කියන එක මේ කියන්නේ අපි දුකෙන් මිදෙන්න කියලා දන්නේ ඔච්චරයි හැබැයි දරුව නැතිකම කියන දුක් වේදනාව නිසා ඒකට විකල්පයක හැටියට ඒකට තියෙන උත්තරේ හැටියට ඒ දුක නැති කර ගැනීම උදෙසා කියලා දරුව හැදුවට පස්සේ එතනින් එහා යා අර දරුව නැතිකමත් එක පැත්තකින් උලක් ඒ උල ඇනිච්ච නිසා ඒකෙන් මිදෙන්න කියලා දරුව හැදුවා ඒ හදපු තැන දැන් මෙයා තවත් උල් එන ගන්නවා කාමසපේ ලං කරගත්තට පස්සේ මොකද වෙන්නේ දුකෙන් මිදෙන්න කියලා දුක නැති කරගන්න කියලා කාමසපේ ලං කරගත්තම ඊට පස්සේ වෙන්නේ මොකද තංකීසේතු න වික්කවේ පජානාති අසුතෝ පුතු ජනෝ අඤ්ඤාත්‍ර කාමසුඛා දුක්ඛාය වේදනාය නිස්සරණං මේ දුක් වේදනාවෙන් මිදෙන කාමසපේ ලං කරගෙන ඉල්ල හැර වෙන කිසිම ක්‍රමයක් දැන් පෘථජන කෙනා දන්නේ නැහැ නේ ඒ නිසා තමයි කාමසපේ ලං කරගත්තේ බුදුරජාණන් වහන්සේ පෙන්වන අන්න එහෙම ලං කරගත්ත කෙනා තස්ස කාමසුඛං අබිනන්දතෝ යෝ සුඛාය වේදනාය රාගානුසයෝසෝ අනුසේති දැන් අර ඉස්සලා කිව්වනේ දුක් වේදනාවත් එක පටිගානුසයති වුණා කියලා ඊට පස්සේ දැන් රාගානුසයක් ඇති කරගන්නවා මේ ඇති කර ආපු කාමසපේට
අපිටම දරුව නැති ගම නිසා දුක් වේදනාව වින්දා පටිගානුසය කියන කෙලෙස් එක්ක තරහත් එක්ක එතන ගැටීම් එක අමනාපකම් එක එස් දරුව හදාගත් දැන් මොකද උනේ යාස් කාමසුඛේ ලං කරගත්තා දැන් ඒ තුල මොකද වෙන්නේ ඒ කාමසුඛයත් එක්ක දැන් රාගානුසයනෝ දැන් ඉතින් ජීවිත කාලෙම දරුව කෙරෙහි සෙනෙහසක් රාගයක් ඇල්මක් බැඳීමක් හට අරගෙන දැන් ඒ රාගානුස පවත්වන ඉතින් මෙතන හැම තිස්සෙම මේ ලෝකයා දන්නේ වේදනා මාරු කර කර ඒ වයේ අනුසය කෙලෙස් උපද්දුපද්ද මේ උල් එන ගැනිල්ලක්නේ ඒ කියන්නේ එක උලකට උත්තරේ කියලා තව උලක් එන ගන්න එක විතරයි ලෝකයා දන්නේ මේ උල් ඇනිල්ල නිසා බුදුරජාණන් වහන්සේ ලෝකයාගේ තියෙන දුක ලෝකයාගේ තියෙන පීඩණය ලෝකයා විඳින වේදනා මේවා ගලව ගන්න බැරුව ඇතුළටම ඇනිලා ඒ තුල සසර ඇවිදින විදිහ ඒ සසරේ විවිධ දුක්ඛිත ආත්මවලට ගිහිල්ලා ඊටත් වඩා උල් එන ගන්න විදිහ දැන් සමහර විට ඔබ හිතන්න අපි හිතමු පහුගිය දවස්වල අපි දැක්කා විවිධ මේ ප්‍රවෘත්තිවල එක්තරා මේ හිත කම්පා කරපු ප්‍රවෘත්තීන් බොහෝ අතර එකක් පාසලේ මුරකරු විසින් ඒ පාසලේ අධ්‍යාපනය ලැබපු පුංචි සිස්සත් වයසේ පුංචි දියණිවරු තුන්දෙනෙක්ව පාසලේ තුන්දෙනෙක්ව වැරදි විදිහට තමන් අර දරුවන්ගෙන් යම් යම් තමන්ට පහස සොයනවා තමන් යම් විදිහකට ඒ දරුවන්ව දූෂණයට ලක් කරනවා මේ පාසලේ මුරකරු එතකොට දැන් මේ දරුවන් දකිනකොට තමන්ගේ මනසේ ඒ දරුවන් කෙරෙහි සැප වේදනා ඇති වෙනවා සැප වේදනා ඇති වෙනකොට ඒ දරුවෝ කෙරෙහි අතිවිච්ච අර සැප වේදනාව කියන කින් අදහස් කළේ කාම සැපයක් ඇති කරගන්නව අර රූපය දැක දැක දරුවාගේ රූපේ දැක දැක කාම සැපයක් ඇති කරගන්නව දස්සන සංසර්ගය කියලා කියන දැකීමෙන් යම් කිසි විදියක රාගයත් එක්ක හිත එකතු කරගන්නවා අවසානයේ මොකද වෙන්නේ ඒ තුල ඔහු ඒ රාගානුස මතු කරගෙන රාගේ උපද්දුපද්ද ඔහුට ඕන වෙනවා මෙතනදී මේ දරුවන්ගේ අර රූපයෙන් සතුටු වීමට එහා යන්න. ඇහින් දැකපු රූපෙට විඳපු සතුටට එහා ගිහිල්ලා කායිකව පහසක් හොයනවා. අවසානයේ මොකද වෙන්නේ? ඔහු ඒ කායික පහස කියලා සමහර විට ඒ දරුවන්ව රාගසිතින් මේ ඇඟපසඟ ස්පර්ශ කිරීමක් පමණක් වෙන්න පුළුවන්. නමුත් ඒ ස්පර්ශ කිරීම තුල පින්වත්නි ඔහුට මේ වෙනකොට උසාවි ගානේ නින්දා පහස විඳගෙන සමාජය තුල තමන්ට රස්සාව නැති වුණා විතරක් නෙමෙයි පවුලෙම අයට නින්දා පහස දෙමින් ජීවිතේම විඳවන තැනට ඒ උල දුකක් වෙලා දැන් බලන්නකෝ මේක මලකඩ ඇණයක් නෙමෙයිද කියලා මේ මලකඩ ඇණේ ඇනිල්ල දැන් පිටගැස්ම දුවන ඔය රාගය නිසා මේ ජීවිතේ නිന്ദා පහස හෝ ඒවා රස්සාව නැතිවීම ආර්ථිකෙන් කඩා වැටීම කියන ඒවට එහා ගිහිල්ලා ඊට පස්සේ පින්වත්නි මේවා විපාක විදිහට මේ රාගයට විපාකයක් විදිහට දුගති ගාමි වෙලා ඒ දුක්ඛිත ආත්මවල දුක් විඳින්න ගියාට පස්සේ ඔබ හිතන්න පුංචිද දැන් සමහර විට ඔහු විසින්ම මේ යනගත්තු උල හරි මේක අනවබෝධය තුල මේ රාගසිත පවත්වගෙන යනගත් තුල නිසා අර පුංචි දරු පැටවගෙන ද්වේෂකින් ඉන්නව වෙන්න පුළුවන් මේ ළමයි මාව පවල දුන්නා මං ගැන කිව්වා ඒ නිසා දැන් මට රස්සාව නැති වුණා එහෙම හිතන්නේ මං මාව අහු කරලා දුන්න හින්දා මට රස්සාව නැති වුණා මේ ළමයි මේක කියපු නිසා තමයි මට මේ නින්දා පහස ආවේ මට මේ හිරේ ලගින් උනේ පින්වත්නි රාග උලයි ద్వේස උලයි ඔක්කොම උලනගෙන මහා දුකක් විඳගෙන ඔහු දන්නේ නැහැ ඔහු ආස්වාදයක් කියලා මේ ඇනගත් උල තුල Taman ලැබපු ආස්වාදයේ එච්චර පටුද ඒ ආස්වාදයේ මොනතරම් සල්පයක්ද ඒ සල්ප වූ ආස්වාද නිසා මේ ජීවිතයේ බහුල වූ මහත් වූ විඳින ආදීනව ප්‍රමාණය සහ පරලොව ඒකට විඳින ආදීනව ප්‍රමාණය බහුල ආදීනව ප්‍රමාණය
සමහරලාවට ඒ හේතු කොටගෙන පෙරේතාත්මික හරි ත්‍රිසංගත ආත්මික හරි කොහේ හරි ගිහිල්ලා ආත්ම ගණන් ඊට පස්සේ ඒ වෙනුවෙන් විඳින දුක පින්වත්නි මේක පුංචි නෑ ඒ නිසා මේ සැප වේදනා කියන දුක් වේදනා කියන උල එක්ක අපි මානසිකවත් විඳෝමින් තවත් තුල් නැගෙන කෙලෙස්සුත් අවස්සගෙන ඒ තුලත් දුක් විඳගෙන මොකද්ද මේ යන ගමන බුදුරජාණන් වහන්සේට මේ අපි විඳින දුක් මේ අපි විඳින පීඩන මේ අපි තුල තියෙන කෙලෙස් උල් නැගෙන අපි එක පැත්තකින් පින්වත්නි පරණ ඇනිච්ච උල් ඒ කියන්නේ පෙර ජීවිතවල ඇනගත් රාග දේශ මොහ කියන උල් වල මේ උඩු දිවීම නිසා කකුල් කපා ගැනීම වගේ වේදනා මේ මේ ජීවිතේ තු විපාක විඳින විඳ විඳ ගෙව ගෙව ඒවා ඇස්සේ තවත් උල් නැග ගන්නවා දැන් ඔබ හිතන්න මලකඩ කාපු ඇණයක් කනගෙන දුක විඳින මිනිහෙක් ඒ දුක විඳ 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 තවත් මලකඩ ඇණ ඉවරයක් නැතුව තාමත් නැහ ගන්නවා නะ මොන විදිහක මිනිහෙක්ද මෙච්චර දන්නවා දැන් මේ එදා ඇනිච් එක හින්දා මං අද මේ කකුලුත් කපාගෙන දුක් විඳිනවා කියලා දැන දැන තවත් නැන ගන්නවා වගේ වැඩක් නෙමෙයිද පින්වත්නි අපි ජීවිතේ අනන්ත සසරේ ඇනගත් උල්වල වේදනා විඳ විඳ දැන් මේ ජීවිතේ ඔබ සතුටින්ම සැපසේම කිසිම දුකක් නැතුව ජීවත් වෙනවද නැන්නේ එහෙන් ඔබ දකින රූපවලට ජීවිතේ සතුට විතරක්ම විඳද නැන්නේ ඔබ කනට ඇහිච්ච ශබ්දවලට සතුට සැපේ විතරක්ම විඳද නැන්නේ කොච්චර දුක් විඳිනවද කොච්චර පීඩා විඳිනවද කොච්චර අපහසුතා කොච්චර ගැටීම් කොච්චර අමනාපකම් කොච්චර එපාවීම් කලකිරීම් විඳිනවද දැන් මේවා විඳ විඳ මේ විපාකේ ගෙව ගෙව මේ සසරේ අපි යන අතරේ අපි මේ ඇන ගන්න ඇනිල්ල ඇන තාම ඉවර කරලා නැහැනේ මේක එපා වෙලා නැහැනේ තව ඇන ගන්න එක අපිට තාම අපි ඇන ගන්නවානේ බුදුරජාණන් වහන්සේ නිසානේ පින්වත්නි අනේ මේ අහිංසකයන් ගිමේ උල් ගලවන්න මාර්ගය දන්නේ මං විතරයි කියලා දකින්න උන්වහන්සේ මේ අහිංසකයන් මේ අනගන්න එනගනිල්ල මේකෙන් මුදෝලා මේක සුවපත් කරවන්න පුළුවන් මට විතරයි නෙවෙන කෙනෙක් නැහනේ මේක කරන්න කියලා උන්වහන්සේ දකින්න පින්වත්නි බුදු නැතිින් දැකලා උන්වහන්සේ මාර්ගය පෙන්නනෝ බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා මේ ඕලාරික වෙච්ච තරහා හෝ වේවා රාගි හෝ වේවා ඇති කරපු ඒ දුක් වේදනා සැප වේදනා වලට විතරක් නෙමෙයි මේ හිතේ ඇති වෙන පින්වත්නි අදුක්කම අසුඛ කියන වේදනාය කියන්නේ මෙතනදී උපේක්ෂා වේදනාවක් ඇති වෙන්නේ මේ උපේක්ෂා වේදනාවටත් මුලා වෙනවා ඇයි ඒ හේතුව උපේක්ෂා වේදනාවට මුලා වෙන්නේ සෝතාසං වේදනානං සමුදයංච අත්තංගමංච අස්සාදංච ආදීනවංච නිස්සරණංච යථාභූතං නප්පජානාති මේ පුතජ්ජනයා මේ හටගන්න කිසිම වේදනාවක සමුදයංච හටගත්තේ මොකක් නිසාද කියලා දන්නේ අත්තංගමංච නැති වෙන්නේ කොහොමද කියලා හේතු නැති වෙදි නැති වෙන හැටිවත් මොකද දන්නේ අස්සාදංච මේකේ ආස්වාදය ගැන දන්නේත් නැහැ ආදීනවංච ආදීනව ගැන දන්නේත් නැහැ ආදීනව කියන්නේ මො පින්වත්නි හේතු නැති වෙදි නැති වෙනවා එතකොට නිස්සරණංච කොහොමද මේකෙන් නිදහස් වෙන්නේ මේ කෙරෙහි තියෙන චන්දරාගය නැති කරන්නේ කොහොමද කිසිම දෙයක් දන්නේ යථා භූතංච නප්පජානාති මේ කිසිම දෙයක ඇත්ත ඇති සැටියෙන් දන්නේ නැතිකම නිසා සැපේට රාගානුසේ දුක් වේදනාවට පටිගානුසේ උපේක්ෂා වේදනාවට අවිජ්ජානුසේ මුලා වෙනවා ඉතින් මේ ඔක්කොම රාග ද්වේෂ මෝහ මේ සැප දුක උපේක්ෂා එකතු කරගෙන මේ උල් නැනගන්න නැනගැනිල්ලින් නිදහස් වෙන්න බැරුව දුක් විඳිනවා පින්වත්නි උන්වහන්සේ ඇතිවෙච්ච මහා කරුණාව නිසා නේද ලෝකයාට මේ උල ගැන එපා කරෝමි මේ උල් නැනගනිල්ල තවත් එපා මේක මේකේ මේ විදිහට මේ වැඩපිළිවෙල වඩන්න කියලා උන්වහන්සේ අප්‍රමාදී වෙන්න කියලා උත්සාහවන්ත කෙරෙවනේ අපිට පින්වත්නි මේ ජීවිතේ අපි හැම තිස්සෙම එන පීඩනවලට දුක් වේදනාවෙන් මිදෙන්න සැප වේදනාව ලං කරගත් අය කියන එක මේ එන ඍතු විපර්යාසයක අපිට හොඳට තේරෙනවා ඔබ බලන්න සමහරලාට මේ ශරීරෙට විවිධ දුක් වේදනා ඇති වෙනවනේ කායික දුක් ශරීරයට එන විවිධ කායික දුක්වල
හොඳට විමසලා බලන්න සමහරලට රස්නේ එනවා උණුසුම නිසා කායික දුක් පීඩා ඇති වෙනවා සමහර වෙලාවට පින්වත්නි සීතල නිසා මේ ශරීරෙට දුක් පීඩා ඇති වෙනවා දැන් විවිධ දාහයන් එහෙම ඇති වෙනවා සීතල නිසායි රස්නේ නිසායි ඇති වෙන පීඩනේ දුක වේදනා විතරක් අපි උදාහරණයකට අරගත්තොත් අපි දන්නේ මේ දුක් වේදනාවට නිදහස් වෙන්න තියෙන වැඩපිළිවෙල හැටියට රස්නේ නම් සීතල කරගන්න කායික දුක් වේදනාව ආවට පස්සේ පටිඝානුසය මතුවලා තරහක් ඇති වෙනවා මේ රස්නේ ගැන ඊට පස්සේ අපි එක්කෝ සැප වේදනාවක් හැටියට පවන් ගහ ගන්නවා යම් කිසි විදිහකට කෘතිමව හෝ වේවා සුලඟ ඇති කරගන්න ඕමනා වැඩපිළිවෙලක් හදා ගන්නවා ෆෑන් එකක් දාගෙන හරි නැත්නම් හුලං හමන තැනකට ගිහිල්ලා හරි මොන විදියෙන් හරි අපි සුලඟක් ඔස්සේ සැප වේදනාවක් හදා ගන්නවා අර දුක් වේදනාවෙන් මිදෙන්න කියලා දැන් එහෙම නැත්නම් AC දාලා මොන විදියෙන් හරි දැන් මෙතන පින්වත් නිමේ ප්‍රශ්නයවම ඒකට හුලං තමන්ගේ ශරීරයට වදින්න ඉඩ හදාගෙන ඒ දුක් වේදනාවෙන් මිදෙන සැප වේදනාව හදාගත් එක වැරදි කියලා නෙමෙයි මේ කියන්නේ ප්‍රශ්නයවම AC දාගත්තා ඒ නිසා අර රස්නේ මිදුන ඒ උණුසුමත් එක්ක ආපු දුක් වේදනාව මිදිලා සැප වේදනාවක් හදාගත්තා කියන එක වැරදි කියලා නෙමෙයි කියන්නේ බුදුරජාණන් වහන්සේ මේ පෘථජ්ජනය දන්නේ ඒ වැඩ පිළිවෙල විතරයි හරිද මේකේ හට ගැනීම නැති මේ කිසි දෙයක් දන්නේ දුක් වේදනාව ආපු රස්නේ නිසා කායික දුක් වේදනාව ආවේ මොන හේතු නිසාද ඒ හේතු නැති වෙනකොට කොහොමද මේක නැති වෙන්නේ මෙතන සීතල හදාගත්තට පස්සේ දැන් කොහොමද එතන සැප වේදනාව ඇති උනේ ඒ වේදනාව නැති වෙන්නේ කොහොමද මේ කිසි දෙයක් දන්නේ නැහැ ඒ දන්නේ නැතිකම නිසා එතන තියෙන යථාභූත ඥාන නැතිකම නිසා වෙන්නේ මොකද්ද දුක් වේදනාවට ගැටෙනවා සැප වේදනාවට ඇලෙනවා එතකොට මේ ඔක්කොම උල් එතකොට පින්වත්නි ඇඟට රස්නේ දැනෙනකොට ආපු දුක් වේදනාවට ගැටිච්ච තැනත් උල් නැනගත්තා ඊට පස්සේ ඒකෙන් මිදෙන්න කියලා සීතලක් ඇති කරගෙන ඒසී දාගෙන හරි ෆෑන් එකක් දාගෙන හරි සැප වේදනාවක් හදාගෙන ඒක සැප වේදනාවට ඊට පස්සේ ඇලෙමින් ඒ කියන්නේ හොඳට බලනකොට නිකන් ඉන්න වෙලාවකට තියෙන ෆෑන් එකට වැඩිය හොඳටම රස්නෙන් ඉඳලා ඉඳලා ෆෑන් එකක් දාගත්තම ඉන සැප වේදනාව වැඩිනේ එතකොට හිත ඇලෙනවා වැඩි නිකන් ඉන්න වෙලාවකට ඒසී එකකට වැඩිය හොඳටම රස්නෙන් 1000න් හිටපු වෙලාවකට ඒසී එකක් වැදුනොත් ඇඟට එතකොට දැනෙන ඒ වායු සමීකරණයෙන් එන පහස ඒ සැප වේදනාවේ තියෙන ඇලෙන ස්වභාවය හිතට වැඩි ඒ අර දුක් වේදනාවක ඉඳලා ඒක සැප වේදනාවකට හැරෙනකොට පින්වත්නි ඔබ බලන්න හිතලා මෙහෙම අපි ජීවිතේ සීතල පැත්තත් එහෙමනේ කයට සීතලක් ආවට පස්සේ මොකරි උණුසුමක් ඈ එක්ක ගිනිමෙලයක් හරි ගහ ගන්නවා ඈ එහෙම නැත්නම් මොන හරි පොරව ගන්නවා සීතල නැති වෙන්න මේස් ටිකක් දා ගන්නවා කකුලට ඒ උණුසුම ඇති කරගත්තට පස්සේ ඔන්න ඒ උණුසුම සැප වේදනාවක් අර දුක් වේදනාවෙන් මිදෙන්න කියලා ඒ උණුසුම හදාගත්ත ඔය සීතල ආපු වෙලාවේ ඒක දුක් වේදනාවක් වුණාම ඒකට ගැටෙනවා පටිඝානුසය මතුවෙනවා ඊට පස්සේ එතෙන්ට සැප වේදනාවක් හදාගෙන උණුසුමක් හදාගෙන ගිනිමෙලයක් හරි ගහගෙන ඒ උණුසුම තුල සැප වේදනාව විඳිනකොට ඒකට ඇලෙනවා අර ගැටුණ අරකට මේකට දැන් ඇලෙනවා මේ ඔක්කොම උල් අපිට තේරෙනවද මේක උලක් කියලා අපි දන්නේ නැහනේ අපි ජීවිත කොච්චරම උල් විඳිනවද එතන මේ උලෙන් මිදෙන්න නම් මේ උල් ඇනගෙනillen නිදහස් වෙන්න නම් ගැටෙන තැනත් ඇලෙන තැනත් මේ ඔක්කොම වේදනාවල විඳිල්ලක් කියලා මේ වේදනා හට ගැනීම හැම තිස්සෙම බාහිරින් උල් ඇනි ඇනි ඉවරයක් නැතුව උල් වලින් පීඩා විඳිල්ලක් මේ වේදනාව කියලා දකින්න ඕනේ පින්වත්නි හැම තිස්සෙම මේ බාහිර උණුසුම නිසා සීතල නිසා හෝ වේවා විවිධ විදිහට කයට දැනෙන වේදනාවල් ගැන හොඳට සිහියෙන් හිටියොත් වේදනානුපස්සනාවෙන් එයාට එයම ධර්ම අවබෝධයට උපකාර කරගන්න පුළුවන් අපි බුදුරජාණන් වහන්සේගේ මේ ධර්මය ගැන යම්කිසි අවබෝධයක් ඇති කරගන්න උත්සාහ ගන්නවනම් බාහිර ඇතිවෙන පීඩනය මනසින් පීඩනයක් කරගන්න නැතුව ඉන්න පුළුවන් දැන් ඔක හරි ලස්සනට මේ මිලිඳු රජතුමා පින්වත්නි නාගසේන මහරහතන් වහන්සේකින් අහනවා ඉතින් නාගසේන මහරහතන් වහන්සේ ඉතාම පැහැදිලිව
කායික දුක ආවට රහතන් වහන්සේලා මානසිකව දුකක් විඳින්නේ නැත්තේ කොහොමද කියන එක හරි අපූර්වවට විස්තර කරලා දෙනවා. දැන් විශේෂයෙන්ම මේ ඔය ශරීරෙත් එක්කම ඇති වෙන ශරීරානුගත වෙච්ච ධර්මයෝ 10ක් තියෙනවායි කියලා කියන උන්වහන්සේ තෙන්දි කයටම අනුගත වෙලා තියෙන කාරණා 10ක්. මේ කයත් එක්කම කයක් ඉපදුනා නම් ඒ උපන්නා වූ කයට අනුගත වෙලා තියෙන අනිවාර්ය කාරණා 10ක් තියෙනවා. ඊතර මේ කරුණු මොනවද? සීතල, උෂ්ණය, බඩගින්න, පිපාසී, අසුචි, මෝත්‍රා, ඊට පස්සේ තීනය, මිද්දය එක්ක එන ස්වභාවය. ඒ කියන්නේ තීනයක් තීන මිද්ද කියලා කියන්නේ තීන කියන ස්වභාවෙත් එක්ක එනවා කාය අකර්මන්නේ කියන එක. කය නිකන් ඔබ බලන්න තීන ස්වභාවය වෙනකොට කය නිකන් අකර්මන්නේ. කයට නිකන් පණ නැති ගතියක් කියන්නේ. මිද්ද කියන ස්වභාවය වෙනකොට කය නිකන් ඇකිලිච්ච ගතියක් කියන්නේ. එතකොට ඔබ දන්න නිදිමත ගතිය එනකොට මේ කය තනිකර දුර්වල වෙලා යනවනේ. මේ කය හරින් ප්‍රබෝධමත්ව පණ ඇතුව දුවල පැනලා එහෙම ශක්තියක් නැහැනේ. ඒතර මේ කයට අනුගත වෙච්ච ස්වභාව. තීනෙත් එක්කෙන කයේ අකර්මන්නේ ස්වභාවේ මිද්දයත් එක්කෙන මිහිත සංකෝචන ලක්ෂණ ස්වභාවය කියනවා. හරි? ඉතින් ඒකත් එක්කෙන නිින්ද. කොටිම නිින්ද කියලා ගන්නකෝ ඔබ. එතකොට ඊට පස්සේ මේ කය ජරාවටපත් වෙන එක. මේ කය ව්‍යාධියටපත් වෙන ලිඩ වෙන එක මරණයටපත් වෙන එක. මොන දැන් ඔක්කොම කීයද බලන්න. එතකොට සීතල, උෂ්ණය, සාගිනි, පිපාස, අසූචි, මුත්‍ර, ඊට පස්සේ තීනියත් එක්ක මිද්දයත් එක්ක එන මේ නිද්‍රා ස්වභාවේ, අර ඒ නිින්ද එනකොට කයට එන මේ අකර්මාන්‍ය සහ ඇකිලෙන ස්වභාවේ එක එකක්. ඊට පස්සේ ජරාවට පත්වෙන එක, මේ ව්‍යාධියට පත්වෙන ලෙඩ වෙන එක සහ මරණයට පත්වෙන එක. පැහැදිලිද? මේ කාරණා 10 ශරීරානුගතව මේ ජාතියෙන් ජාතිරු, ඒ කියන්නේ උපදීමෙන් උපදින බව, මේ ජීවිතයක් ගාන මේ ශරීරය එක්ක දිව යන කාරණා ටික. උපදින විදිහට සීතල නිසා, උණුසුම නිසා, බඩගින් නිසා, පිපාස නිසා, අසූචි මුත්‍රා කරමින්, නිදිමතත් එක්ක නකර්මන්නේ වෙමින්, ජරාවටපත් වෙමින්, ලිඩ වෙමින්, මැරෙමින් මේ දස ධර්ම ටික පවතින. එතකොට ශරීරය මේ විදිහට මේ මොන කාරණාවකින් මොන විදිහට මේකේ පීඩාකාරීකම් ආවත් මොනම හේතුවකටවත් රහතන් වහන්සේ මානසිකව ඒ දුකක් කරගන්නේ නැහැ. ඒ වේදනාව විඳින්නේ නැහැ මානසිකව. රහතන් වහන්සේ මානසිකව ඒ වේදනාව විඳින්නේ නැත්තේ ඇයි කියන එක විශේෂයෙන්ම උන්වහන්සේ මේ නාගසේන මහරහතන් වහන්සේ විස්තර කරද්දී කියනවා. මෙතනදී මේ සමත විදර්ශනාවෙන් හිත භාවිත නිසා, හිත වඩලා නිසා තමයි උන්වහන්සේ කායික වේදනා, මානසික වේදනා කියන වේදනා දෙකක් බවට පත් කරගන්නේ නැත්තේ කියලා. සමත විදර්ශනාවලින් හොඳට වඩපු පරිපූර්ණ වෙච්ච හිත වැඩිච්ච සිතක් නිසා. එතකොට එහෙනම් මේ කායිකව එන වේදනා පීඩාත් එක්ක මානසිකව වැටෙන්නේ, මනසින් කඩා වැටෙන්නේ මිහිත වැඩිලා නැති නිසා. එතකොට පින්වත්නි අර දස ධර්ම වලින් අපි කොච්චර අරනද? දැන් ඔය සීතල උණුසුම ගැනනේ අපි ඉස්සෙල්ලා අර කිව්වේ. සීතල එනකොට මේ ගිනිවැලයක් හරි මොකක් හරි රස්නයක් හොයනවා. ඊට පස්සේ උෂ්ණ එනකොට ෆෑන් එකක් දාගෙන හරි වායු සමීකරණකින් හරි මොකකින් හරි සීතලක් හොයනවා. සාගිනි වේදනාවද එතනත් බලන්නකෝ. බඩගින්න දුක් වේදනාව. අපි දන්නේ ඒකට එකම විසඳුම කියලා කෑම කාලා සැප වේදනාවක් හදාගන්න එක. බඩගින්න කියන දුක් වේදනාවත් එක පටිඝානුසයෙන් දුක් විඳිනවා. ඊට පස්සේ මොකද වෙන්නේ? මහා දුකක් විඳ ඒ දුක් වේදනාව බඩගින්න නැමෙට දුක් වේදනාවට අපි සැප වේදනාවක් ලං කරනවා කෑම ටිකක් දීලා. එතකොට දැන් පටිඝානුසයෙන් ගැටීම ඇති වුණා බඩගින්නත් එක්ක, ඒ දුක් වේදනාවත් එක්ක කෑම ටිකක් දීලා දැන් මොකද කරේ? සැප වේදනාවත් එක්ක රාගානුසය ඇති කරගත්තා. ඔච්චරයි මේ උල් මාරු කර කර ඉන්නවා. ඊට පස්සේ ඒ කාපු නිසා දැන් ඔන්න මේ අසුචි වලට අවශ්‍ය දුක් වේදනාව හට ගන්නවා කයේ. අසුචි පිට කරන්න අවශ්‍ය කරන, ඒ කියන්නේ දැන් බඩගින්න කියන
දුක්වේදනාවට විකල්ප විදිහට ආහාර දීලා සැපවේදනාවක් හැදුව නිසා තමයි අසූචි පිට කිරීමේ අවශ්‍ය දුක්වේදනාව ඇති වුනේ. ඒ දුක්වේදනාවෙන් මිදෙන්න කියලා අසූචි බැහැර කරනවා. බැහැර කරාට පස්සේ සැපවේදනාවක් හදාගත්තා. ඒ සැපවේදනාව හැදුනොයි හින්දා දැන් ඔන්න ඊට පස්සේ ආයිත් බඩගින්නෙනවා. මේකමනේ දැන් කැරකෙන්න ඉවරයක් නැතුව. දැන් උතන කායික වේදනාව ආවට මානසිකවත් දැන් ඕක විඳවනවානේ. බඩගින්නේද්දි මානසින් වැටෙනවා. අසුචි පිට කරන්න ඕන ඒ වේදනාවත් එක්ක මනසින් වැටෙනවා ඕකම අනිත් පැත්තෙනුත් පිපාසෙ නිසා දුක් වේදනාව ඒ පිපාසෙ දුක් වේදනාවෙන් මිදෙන්න කියලා විසදුම කියලා අපි දන්නේ වතුර ටිකක් මොනවා හරි බොන්න අවශ්‍ය දෙයක් දීලා පානයක් තමන් අරගෙන අර පිපාසෙ දුක් වේදනාවෙන් මිදෙන එක ඊට පස්සේ මොකද වෙන්නේ ඔන්න ඊට පස්සේ නම් මුත්‍රා කිරීමේ අවශ්‍යතාවය කියන දුක් වේදනාව ඒක විසදුම හැටියට මේ මුත්‍රා බහැර කිරීමෙන් ඔන්න සැප වේදනාවක් ලං කරගන්න ආයතන පිපාසි දුක් වේදනාව මේ උල් ඇනිල්ල මේ මේ කයත් එක්ක අනුබද්ධ වෙච්ච ඒවා එතකොට බලන්න නිින්දත් එහෙම ජරාව ව්‍යාධි මරණ ඔක්කොම ඔය කතන්දරේ තමයි පින්වත් එතකොට ජීවිත කාලෙම මේ කයත් එක්ක ඇතිවෙන ඔය කිසිම මේ දුකක් එක්ක රහතන් වහන්සේලා මනසින් වැටෙන්නේ නැහැ. රහතන් වහන්සේලා මනසින් දුකක් විඳින්නේ නැහැ. ඉතින් ඇත්තටම රහ මෙතනදී මේ ස්වාමීන් වහන්සේගෙන් රජතුමා විවිධ විදියට අහනවා. ඇයි ස්වාමීනි මෙහෙම වෙන්නේ කියලා. ඒ අහන හැම එකටම රහතන් වහන්සේ අපූර්ව උපමා උදාහරණ එක්ක විස්තර කරනවා. කාලෙනේ අපිට ඒ උපමා උදාහරණ ඔක්කොම එක මේ කාරණේ කියන්න. අවසානයේ කියන ලස්සන උපමාවක් කිව යුතුයි කියලා හිතුණා. උන්වහන්සේ වෙනනම් මේ මහා නුග රුක්ෂයක් තියෙනවා අතුපතර විහිදිලා දැවැන්ත නුග ගහක්. නුග ගහක් කියලාම නෙමෙයි එතන කියන්නේ අතුපතර විහිදිච්ච විශාල වෘක්ෂයක් කියලා. අපි හිතමුකෝ ඒක නුග ගහක් කියලා. අතුපතර විහිදිච්ච මහා දැවැන්ත නුග ගහක් නම් හුළඟක් හමනකොට අතු විහිදේ. ඒ විහිදිලා තියෙන අතු හුළඟට වැනේ. අතු සෙලවේයි. කොළ සෙලවෙයි හැබැයි ඒ හුළඟට අතු පතර විහිදිච්ච සියල්ල හුළඟට වැනුණට හෙලුණාට අර මහා දැවැන්ත කඳ හෙලවෙන්නේ නැහනේ රහතන් වහන්සේට ඇතිවෙන කායික වේදනා කායික දුක් හරියට නිකන් අර නුග ගහේ අතු පතර ටික වගේ කියනවා ඒව හෙලවෙනවා ඒවට දුක් වේදනා එනවා හැබැයි උන්වහන්සේගේ මානසිකව උන්වහන්සේ සමත විදර්ශනාවලින් වැඩපු හිතකින්ද පරිපූර්ණ වඩපු අවබෝධයට පත්වෙච්ච හිතක් නිසා ඒ මනස ආයේ මොන විදිහකින්වත් සැලෙන්නේ නැහැ හරිද නිකාර නුග ගහේ කඳ වගේ කියන ලස්සන උපමාවක්. ඉතින් මේ තත්වෙට පත් කරන්නේ ඒ ඕනෑම අරහත්ත්වයට පත්වෙච්ච උත්මයෙක්ව මේ තත්ත්වයට පත් කරන්නේ පින්වත්නි කවුද? බුදුරජාණන් වහන්සේ. අනේ උන්වහන්සේ මේ ලෝක සත්වයාට ලේසියෙන් නිදහස් වෙන්න බැරි කායික වේදනාවත් එක්ක අනුබද්ධ කරගෙන මෙන මානසික වේදනාවලින් නිදහස් කරවලා එකවුලට මදිවට තවුලක් එනගෙන පිටගැස්ම ගහගෙන කකුලුත් කපාගෙන සසර පුරා විදගෙන ආපු මේ දුක් වේදනා සියල්ලම ගලවලා දාලා උන්වහන්සේ මේ ලෝක සත්වයා මොනතරම් මහා කරුණාවකින් මිදෙව්වද පින්වත්නි ඔය මුදවන්නට උන්වහන්සේ මේ ලෝකයා ගැන කොපමණ මහා කරුණාවකින් දකින්නට ඇද්ද මේ එනගන්නා වූ උල් එනගැනිල්ල ගැන ඔබ බලන්න මේ උතුම් සම්බුද්ධ ශාසනය තුල අපිට පින්වත්නි බුදුරජාණන් වහන්සේ එහෙම මහා කරුණාවකින් කියලා දුන්න සද්ධර්මයක් තියෙන ඔබ අප්‍රමාදී වෙන්න මේ උතුම් සද්ධර්මයේ ඒ සමහර ලාවට අපිට කතා කරන ඇතැම් දරුවෝ තරුණ පුතාලා ස්වාමීන් වහන්සේ මම මේ විශ්වවිද්‍යාලවලට ප්‍රවිෂ්ඨ වෙන්න ලැබිච්ච ළමයි සමහර ලාට විශ්වවිද්‍යාල යන්න ළමයි කතා කරනවා මම සංසාරේ මේ කොච්චර මේවා කර කර යන්නේ නැද්ද අනේ සංස මට දැන් කිසි දෙයක් කරන්න හිතෙන්නේ නැහැ මට මේකෙන් නිදහස් වෙන්න මහාන වෙන්නම යෝනි කියලා කියනවා මම මොකද්ද කරන්නේ කියලා එක එක දරුවෙක් මට කියනවා සංස මගේ අම්මයි තාත්තයි මෙච්චර කාලේ මට මේ වියදම් කරපු එක ගැන මගේ හිතේ තියෙනවා මං මොකද්ද දැන් මෙතන කරන්නේ මම ඒ අම්මා තාත්තා වෙනුවෙන් කියලා තවදුරටත් ඉගෙනගෙන ගිහිල්ලා ඒ බැඳීම් හදාගෙන මේක තමයි කියන්නේ මේ උල් නැගෙනිල්ල ඉවරයක් වෙන්නේ නැහනේ මම මොකද්ද කරන්න කියලා තරුණ දරුවන්ගේ හිතට දැනෙනවාද මේ ධර්මයේ ඇහෙනකොට එදා පින්වත්නි තරුණින් විශේෂයෙන්ම සිටු මාලිගාවල රජ මාලිගාවල මහා රාජකීය සැප විඳපු තරුණයෝ සිටු මාලිගාවල රාජකීය සැප විඳපු සිටු තරුණයෝ සමහර ලාවට සිටු තරුණියෝ සිටු වරියෝ රාජ කුමාරිකාව මේ සැප වේදනා කියන
උල් වැඩිපුර ඇනගත් චරිත පව මේ උලේ තියෙන වේදනාවේ ආදීනවේ දුක දැකලා මහන උනාන අද එහෙම සැප නැති මේ පොංචි පොංචි උල් වලින් පිටගැස්ම ගහගෙන දුක් විඳින අයට පින්වත්නි ඒකෙන් විදහස් වෙන්න හිතක් දෙන්නේ නැතුව සසරේ තාම ඇවිදිනෝනේ අපි සෑලු දෙනා ඔබ විතරක් නෙමෙයි මමත් අපි සියලුම දෙනාට බුදුරජාණන් වහන්සේ මේ මහා කරුණාවෙන් දුන්න දායාද පින්වත්නි අපි දැන්වත් තේරුම් අරගෙන එක පැත්තකින් සසර පුරා එනගත් උල්වල වේදනාව විඳින විඳිල්ල විඳ විඳෝ තවත් උල් එන ගැනීමෙන් මොකක්ද මම බලාපොරොත්තු වෙන්නේ මේ සසරේ කවදද එතකොට මේකෙන් ගැලවෙන්නේ කියලා හිතට අදිස්ථානයක් ධෛර්යයක් ඇති කරගෙන ඔබ සියලු දෙනාටම අද මේ මහා කරුණා සමාපatti ඥානයේ පිළිබඳ කතා කරපු තුම් තවත් අනුශාසනාවක් මේ මහා කරුණා සමාපatti ඥානයේ දේශන ගණනාවක් මාස ගණනක් තිස්සේ කතා කරගෙන එනවා මේ උතුම් එක ඥානයක් ගැන මේ මහා කරුණාව කියන්නේ මොකද්ද කියන එක ගැන අද අපි මේ කතා කරපු අනුශාසනාවෙන් ගැස් වෙච්ච පින දායකත්වයට එකතු වෙච්ච පින්වත් හික්කඩුව තොරණගලවත්ත සමන් නිවසේ පදිංචි කේ එච් නීලාමණි මෙනවි ඇතුළුේ පවුලේ සහෝදර සහෝදරියන් ප්‍රධාන සියලු දෙනාම ඉතාම ශ්‍රද්ධාවෙන් දායකත්වයෙන් අරමුණු වෙන කරගන්න සත් අරමුණු සඵල වෙන්නට කියලා මෙච්චිතින් ආශිර්වාද කරනවා මිට වසර 11කට පෙර මිය ගිය ඒ චාතර පියාණන් සහ වසර 3කට පෙර මිය ගිය මේ මැගි නෝනා මෑණියන් ඇතුළු සංසාරගත සියලුම මියගේ ඥාතීන්ටත් මේ පින් අනුමෝදන් කරමින් KH ලලිත් සහෝදරයා සහ සිරිමල් ගමගේ සහෝදරයා ඇතුළු සංසාරගත සියලු මියගේ ඥාතීන්ටත් වසරකට පෙර මිය ගිය සිරෝමාලා පතිරණ ඇතුළු සංසාරගත සියලුම මියගේ ඥාතීන්ටත් කොරෝනා රෝගයෙන් මියගිය සියලු දෙනාටත් මේ පින් අනුමෝදන් කරන බලාපොරොත්තු වන ඔබ හැම දෙනාගේම සසරගත සියලු මියගේ ඥාතීන් මේ පින් බලෙන් පරලෝස සැනසෙත්වා සෝපත්ත්වා කියලා කවුරු සාදු කියන දෙවියෝද මේ පින් බලෙන් සතුටු සිතින් දෙවිලෝව සැනසෙත්වා සෝපත්ත්වා කියලා අපි ආශිර්වාද කරනවා පින්වත්නි අද ධර්ම ශ්‍රවණය කළ පින් ඇති ඔබ හැම දෙනාටමත් නෙත FM නාලිකාවේ පින්වත් අධිපතිතුමන් ප්‍රධාන කාර්ය මණ්ඩලයේ පින්වන්ත සියලුම දෙනාටත් එවගේම දායකත්වයෙන් එකතු වෙච්ච KH නීලාමණී මෙනවි ඇතුළු ඒ සහෝදර සහෝදරියන් ප්‍රධාන පවුලේ පින්වන්ත සියලුම දෙනාටත් මේ ගෞතම බුද්ධ ශාසනයේදීම උල් එන දුක් විඳ විඳ යන සසරින් නිදහස් වෙන්නට මේ පින ඒකාන්තෙම හේතු වාසනා වෙත්වා කියලා අපි ආශිර්වාද කරනවා සාදු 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 ආකාශට්ටාච බුම්මට්ටා දේවානාගා මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්칸තු සාසනං චිරං රක්칸තු දේශනං චිරං රක්칸තු ත්වං සදාති සාදු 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 සෙනසුරාද සිටින තසපුවේ ධර්ම දේශනාවයි එලෙස නිමවටපත් උනේ තරමක් තදින් පපුවට දැනුණු බණකඩ ඔබට අහන්නට ලැබුණා බුදුරජාණන් වහන්සේගේ මේ මහා කරුණාව නැවත නැවත සිහිපත් කරන්නද අපේ හිතේ උන්වහන්සේ පිළිබඳව දරාගත නොහැකි කරුණාවක් මුදිතාවක් ඇති වුණා කිව්වොත් නිවැරදි. එතරම්ම ඒ ධර්මදේශනාව වැදගත් වූ දේශනාවක්. ඔබට දැනෙන්නට ඇති අපි විරාමයක් ලබමින් පසු ධර්ම සාකච්ඡාවේදී උන්වහන්සේ පහදා දුන්නු මේ ධර්මයේ පිළිබඳව දේශනාව අනුසාරයෙන් සාකච්ඡා කරමු. රැඳෙන්න අපි කෙටි විරාමයක් සඳහා යමු වෙන මොහොතේ පූජනීය වල්පොල ගෞතම ස්වාමීන් වහන්සේට උතුම් වූ ධර්මාවබෝධය පිණිසම මේ කුසලීය පාරමිතා වේවායි කියලා සත්සිතින් ගෞරවයෙන් प्रार्थना कर मिले ये विराम यमुहे हम दिन आटम तेरुवान सरनाई सन सिले सती अंते सन सिले सती अंते सन सिले सती अंते कथा करन सितुअम सित तव नामनुदम सित करना है गुमन सन सिले मितुदम सन सिले सति अंते බුදුරජාණන් වහන්සේ බිඳින්ද බුදු කෙනෙකුගේ ස්වභාවය නොදන්න මේ මරදුවරු හැසිරෙන හැටි බලන්න එක පන්සිල් පදයක් හරි ආරක්ෂා කරන මිනිසයා අර පන්සිල් පද පහම ආරක්ෂා නොකරන මිනිසයාට වඩා වටිනවායි කියලා මෙතනදී විග්‍රහ කරන්න පුළුවන් නොඑක් සත්වයන් සංසාරයෙන් එතර කරන නිසා සත්ත්ව වාහක අරන් යනවා කොහෙද අර යන්නේ සංසාර ගමනින් එතරේ අවබෝධයට මග කියන අමාදහම් ස්වරය ධර්ම දක්ෂිනා සෑම දිනකම රාත්‍රී 9:30ට ශාක්‍ය මුනි සනරාමර බුදු ගුණ කඳ
විමසිල්ලේ නැවති හැරි බලන්නට ශාක්‍යව ලෝකනය පූජනීය වතුරු කුඹුරේ ධම්මරතන හිමියන් සමග සෑම සෙනසුරාදාවකම උදේ 9ට ශාක්‍යව ලෝකනය නිල්ලිගල හාමුදුරුවන් සමග වරුණ පවත්වන සඳහම් කතිකාවත පසක් වුවත් එවුලොවේ දෙවියන් ඒක දෙවනලි ඇත දකින්න මනුලොවේ දෙවියන් අඳුර විඳිනට දේවතා එලි බල්වනා අභිමන් සදා නය ගැති නොවෙත ඔබට සියලු රස රැසියන් සදා නය ගැති නොවෙත ඔබට සියලු රස රැසියන් සුරකිමේ ස්නේහයෙන් අපි net fm අපේ සෙනසුරාදා සිටින තසුපුවේ ධර්ම සාකච්ඡාව ආරම්භ කරන්නටයි සූදානම් වෙන්නේ සෙනසුරාදා සිටින තසුපුව තුළ අපි බුදුරජාණන් වහන්සේගේ උතුම් වූ ඡද්ද සාධාරණ ඥානයන් පිළිබඳව දේශනා මාලාවක් ඔබට සමීප කළා විශේෂයෙන්ම පහුගිය සතිය අපි පින්කමක ඉඳලා තමයි සිටින තසුපුවට ලංකලේ ඒ කැලණියේ ඉඳලා මාස්ටර් ගයිඩ් නිවසේ සිට අපි සම්බුදුරජාණන් වහන්සේ මහරහතන් වහන්සේ ප්‍රධාන කොටගෙන උන්වහන්සේලාගේ ධාතුන් වහන්සේ ආරම්භය සිදු කෙරෙන්නා වූ පින්කම් මාලාවක් අතරතුර ඒ බුදුරජාණන් වහන්සේගේ ගුණයන්ම සිහිපත් කරන දේශනාවක් එදත් ඔබට අහන්නට ලැබුණා. ඉතින් අද මේ සිද්නිතසු පොතුල අර සුපුරුදු දේශනා මාලාවේ තවත් එක් අවස්ථාවකට යොමු වෙන්නට බලාපොරොත්තු වෙනවා. විශේෂයෙන්ම මේ ධර්ම දේශනාවේදී අපේ හැමදෙරණ වහන්සේ පින්වා දුන්නේ අපට අනුශාසනා කළේ වේදනාව පිළිබඳව නැත්තම් අපේ හිතේ පීඩාව පිළිබඳව බුදුරජාණන් වහන්සේගේ මහා කරුණාව යොමු ආකාරය පිළිබඳව හොඳින් අපිට වැටහෙන ආකාරයේ කාරණා අපිට අද දවසේ අනුශාසනාවේදී අහන්නට ලැබුණා. මම හිතන්නේ සාමාන්‍ය දිවි පෙවතක් ගත කරන අපේ ජීවිතවලට පීඩාවන්ගින් අඩුවක් නැහැ, ගැටලු වලින් අඩුවක් නැහැ, වේදනාවන්ගින් අඩුවක් නැහැ. ඒ වේදනාවන් ගැටලු පීඩා කොච්චරව අපි ඒවැදී කොහොම හරි ඒව පසු කරමින් ඉදිරියට එනවා. එතෙන් වෙලාවට අපේ පීඩාවන් දුරු කරන ඒ තිවෙන වේදනාවන් සමනය කරන ඖෂධය මේ ධර්මය. ඒ නිසා විශේෂයෙන්ම මේ පීඩාවන් එක්ක ජීවිත ගත කරනකොට අපේ හැමදෙරණේ අපිට ද්වේෂය විශ්සෙනවා, ක්‍රෝධය, වෛරය. එතකොට අපිට අපේ ජීවිත තුල අපි මොනවද කරන්නේ කියන දේ පවා අමතක වෙන තත්ත්වයක් තිබෙන්නේ. වෙනි තත්ත්වයක් තුල අපි පීඩාව සමනය කරගන්නට විවිධ උපක්‍රම භාවිත කරනවා. අද දවසේදී සාකච්ඡාව ආරම්භ කරන්නට මා ඔබ වහන්සේට ආරාධනා කරන්නේ අපි වේදනාවට පත් වුණාට පස්සේ සමහරු කියනවා ගිහිල්ලා කාත් එක්ක හරි මේ දේවල් කියන්න කියලා. තවත් සමහර අවස්ථාවලදී අපි කියනවා මුහුද ගාවට ගිහිල්ලා කෑ ගහලා කියන්න කියලා. සමහර තැන්වල නිස්කලංකව හුදෙකලාව හඬන්න කියන අවස්ථාත් තිබෙනවා. මේ වගේ විවිධ උපක්‍රම භාවිත කරනවා අපි. ධර්මානුකූලව අපි වේදනාවකට පත් වුණාට පස්සේ, පීඩාවකට පත් වුණාට පස්සේ අපි කොහොමද ඒට ඔරොත්තු දෙන ආකාරයේ හිතක් ගොඩනගාගන්නේ, ඒ සඳහා කොහොමද අපි ප්‍රවේශයක් ලබා ගන්නේ කියන කාරණය ඔබ වහන්සේ පහදලා දෙනවා නම් මේ පීඩා විඳින ජන සමාජයේ ජීවත් වෙන අපට යම් තරමකට මේ මොහොතේදී එවැනි තත්යකට පත් වෙන්නට පූර්ව සූදානමක් ඇති කරගැනීමේ හැකියාවක් තිබෙනවා. මම ඔබ වහන්සේට බොහොම ගෞරවයෙන් අද සාකච්ඡාවේ ඔස්සේ ආරම්භ කරන්නට ආරාධනා කරනවා. අවසරයි ස්වාමීන් වහන්සේ. ඔව් අරුණ, හැම දිනාටම අපි තෙරුවන් සරණ ප්‍රාර්ථනා කරනවා. දැන් අද දවසේ දේශනාවේදී වැඩිපුර අවධානය යොමු කළානේ මේ රට තුල, මේ ලෝකෙ තුල වර්තමානයේ බොහෝ දෙනා පීඩා විඳින විවිධ පැතිකඩ, මේක උලක් ඇනුනා වගේ දුක් විඳින ආකාරය ගැන අපි සාකච්ඡා කළා. දැන් අපි මේ අපේ දෙවෙනි පැයේ සාකච්ඡාවට වරුණ හැකිතරම් මං කැමති අවධානය යොමු කරන්න මේ වේදනාව තුළ අනුපස්සනාවක් කරගෙන බුදුරජාණන් වහන්සේ සතිය පිහිටවන්න ක්‍රම හතරක්නේ පෙන්වුවේ. එහෙමයි සර්. මේ ක්‍රම හතරේ වේදනාව කියන්නේ එක දෙයක්. එක අනුපස්සනාව. ඔව්. දැන් අපි හිතමු ස්කන්ධ විදියට ගත්තොත්, එහෙමයි, වේදනා ස්කන්ධ, සංඥා ස්කන්ධ, මේ විදිහට ස්කන්ධ හතරේ බලන්න හිතලා වේදනා ස්කන්ධ වෙනුවෙන්ම වෙනම අනුපස්සනාවක් වෙන් කරලා තියෙනවා.
කෙතරම් ප්‍රබලයි. ඒක ප්‍රබලයි. ඉතින් ඒක නිසා වේදනාව දුකෙන් නිදහස් වෙන්න, රහත් වෙන්න, අනාගාමි වෙන්න පාවිච්චි කරන්න පුළුවන් ආයුධයක් විදිහට. එහෙමයි. ඒ තරමටම වේදනාව සියුම්. ඇත්තටම බැලුවොත් වරුණ මේ වේදනාවක් කියන්නේ ඕනෑම කෙනෙකුගේ හිතක සාමාන්‍යයෙන් රූපයක් දැක්කත්, ශබ්දයක් ඇහුණත්, ගන්ධ සුවඳක් දැනුණත්, රසයක් දැනුණත්, පහසක් දැනුණත්, අරමුණක් දැනගත්තත් මේ හැම දෙයකටම විදීම් හට ගන්නවා. එහෙමයි. ඒතර මේ විදීම් සමානලට සැප වේදනා, දුක් වේදනා විවිධ විදිහට හට ගන්නවා. එහෙමයි. දැන් අපි දේශනාවෙත් සාකච්ඡා කරපු විදිහට මෙතන වේදනාව මානසිකවත් තියෙනවා, කායිකවත් තියෙනවා. එහෙමයි. එතකොට අපි මානසික වේදනාව පැත්ත බැලුවොත් එහෙම ඔය ඇහැට පේන රූපෙට ඇති වෙන්නේ මානසිකවනේ. කනට එන ශබ්දෙට මානසිකයි, නහයට දැනෙන ගඳ සුවඳට මානසිකයි, ඊට පස්සේ දිවට දැනෙන රසයට මානසිකයි. මේවාය තුල මානසිකව ඇති වෙන සැපය සොම්නස කියලා කිව්වෝ. එහෙමයි. එතකොට දොම්නස කියනවා දුකට. දුකට මානසික වෙන දුකට. ඒතර මානසිකවත් උපේක්ෂාව තියෙනවා. එහෙමයි. කායිකවත් උපේක්ෂාව තියෙනවා. මේ උපේක්ෂාවත් දෙයාකාරයි. එහෙමයි. එතකොට කායිකව ඇති වෙන උපේක්ෂාව සහ මානසිකව ඇති වෙන උපේක්ෂාව තුල අපිට පේනවා ඒ විඳීමත් මුලා වෙන විඳීමක්. ඉතින් මේ හැමතැනම අසරණකමක් තියෙනවා. බුදුරජාණන් වහන්සේ ඒ නිසා තමයි, ඒ කියන්නේ වරුණ දැන් සෝමනස්ස වේදනාව විඳීමක් හටගත්තම සෝමනස්සව මානසික සතුටක් මිනිස්සු ඕකෙන් හිතනවා එතන පීඩනයක් කෝ. හොඳයි නේතන. මානසිකව සෝමනසක් විඳින්නනේ කවුරුත් කැමති. නමුත් ඒ සොම්නස නිත්‍ය නැති නිසාම ඒකත් පීඩනයක්. පීඩාවක්. ඒ නිසාම දුම්නස ඇති වෙනවා. ඒ තුලම දුම්නස වෙනවා. ඒක නිත්‍ය කරගන්න බැරි වීම තුලම. ඔව්. ඉතින් එහෙම බැලුවම සොම්නසෙත් දුකක් තියෙන්නේ. දුම්නස කොහොමත් දුකක්. එහෙමයි. උපේක්ෂාව තුලත් මුලා වෙන නිසා ඒකත් දුකක්. ඉතින් එතකොට අපිට මෙතනදී පේනවා ඕනෑම වේදනාවක් දුකක් විදියට දකින්න බුදුරජාණන් වහන්සේ පෙන්වලා තියෙනවා. මේ වේදනාව අනුපස්සනාවක් කරලා වේදනාව දිහා දැකලා වේදනාවේ යථාර්ථය තේරුම් අරගෙන ධර්මාවබෝධයට යන්න පුළුවන්. ඉතින් බුදුරජාණන් වහන්සේ මේ විඳීම් හටගන්න විදිහ සමහර උපමාවලදී හරි අපූර්වවට පෙන්වන වරුණ මේක නිකන් හරියට අර හුලං හමනවා වගේ කියනවා. එහෙමයි. අපි හුලඟ දිහා අවධානය යොමු කළොත් හුලඟ එක පැත්තකට හමන්නේ නැහැ නේ වරුණ හැමතිස්සෙම. උතුරු පැත්තෙන් දකුණට හමනවා, දකුණෙන් උතුරට හමනවා, බටහිර පැත්තෙන් නැගෙනහිර පැත්තටද, නැගෙනහිරින් සමහරට බටහිර පැත්තටද, එක එක පැතිවලට මේ උඩු හුලං, යටි හුලං, විවිධ හුලං හමනවා. එහෙමයි. බුදුරජාණන් වහන්සේ පෙන්වන මේ විඳීම් හට ගන්න කොටත් එක එක ආයතනෙන් ආයතනයට මේක මාරු වෙන හැටි, ඒ ඒ ඇහැට කනට මේ ඕනෑම ආයතනයක් හරහා මේ විඳීම් වෙනස් වෙන හැටි දැන් සමහරලාවට වරුණ ඔබ කල්පනා කරලා බලන්න. ඇතැම් කෙනෙකුට සමහරලාවට මේ හිතේ ලොකු සතුටක් ඇති වෙලා තීච්ච වෙලාවක නිකමට හිතමු කොන්න දුරකථන ඇමතුමක් එනවා, මේ විභාගෙන් කවුරු හරි කෙනෙක් පාස් වුණා කියලා. හරිද? දැන් විභාගෙන් පාස් වුණාය කියන මේ ඒ ඇමතුම ලැබිලා පොඩි වෙලාවකින් වරුණ සමහර විට මොකද වෙන්නේ, ඔන්න තව ඇමතුමක් එනවා, එක්කෝ අම්මා නැති වුණා, තාත්තා නැති වුණා, පවුලේ කවුරු හරි කෙනෙක් නැති වුණා. එහෙමයි. දැන් අර මේ කෙනාට විභාගේ සමත් වුණාය කියන සතුට වැඩි වෙලාවක් හිතේ තියාගන්න ලැබෙන්නේ ඒ සතුටත් එක්කම ඒක එහෙම්මම හුලං හැමෝ වගේ අනිත් පැත්ත ගහනවා දොමනසට. එහෙමයි. ඇති වෙන දුකට. එහෙමයි. එතකොට බලන්න හිතලා මම විභාගයෙන් පාස් වෙච්ච සතුට දැන් හිතේ තියෙන එකේ අම්මා නැති වෙච්ච දුක දැම්ම ගන්න බෑ. ඔකට පොඩි වෙලාවක් මට ඉස්සලා දෙන්න ඕනේ. මේ විභාගයෙන් පාස් වෙච්ච එකේ සතුට වෙනුවෙන් වැඩි කාලයක් මම වෙන් කරලා තියන්න ඕනේ. ඔව්. ඒකට වැඩි කාලයක් වෙන් කරලා ඊට පස්සේ මේ ටිකක් වෙලා ගියාම ඔය දුක් වේදනාවට ඉඩ දෙනවා කියලා අපිට ඕන විදිහට හසුරවන්න පුළුවන්ද? එහෙම බෑ. මම කැමති අම්මා නැති වෙච්ච දුක අද නෙමෙයි හෙට විඳින්න. අම්ම නැති වෙලා. එහෙමයි. හැබැයි මට ඒ දුක දැම්ම විඳින්න බෑ. මට අද දවසේ මට විභාගයේ සමත් වෙච්ච සතුට විඳින්න ඕනේ. ඔව්. ඒ නිසා අද මම මේ වේදනාව ඉදලා හෙට ඔය දුක විඳිනවා. අපිට ඕන විදිහට හසුරව ගන්න බෑනේ වරුණ. එහෙමයි.
තමන්ගේ හොඳම හතුරගේ තාත්තා නැති වුණා කියලා තමන්ට පේන්නම් බැරි හතුරගේ තාත්තා නැති වුණා කියලා දැන ගැනීමයි ඒ තුලම බලන්න අරමුණ මරණයක් දැන ගැනීම හැබැයි ඒ අරමුණට බලපාපු සංඥාවෙන් අඳුනගත්ත විදිත් එක මේ සම්පූර්ණ වෙනස් වෙන වර්ණ ඉතින් පැහැදිලිවම වේදනාව අනාත්මයි මෙන්න මේ අනාත්ම වූ වේදනාව මට ඕන විදිහට හසුරගන්න බැරි නම් මේ වේදනාව කොහොමද මගේ දෙයක් විදිහට මම දකින්නේ එතකොට මේ විඳීම හැම වෙලාවෙම අවබෝධයක් තියෙන ශ්‍රාවකයා ආත්මයක් විදිහට ගන්නෙ නෑ වරුණ. ඒ විඳීම තුළ එයා දකිනවා මේක හේතුවක් නිසා හටගත් දෙයක්. හේතු නැති වෙදි නැති වෙනවා. එහෙමයි. එතකොට ඒක බුදුරජාණන් වහන්සේ දිය බුබුලකට උපමා කරේ. දිය බුබුලක් කියලා කියන්නේ අපි හිතමු වතුර බින්දුවක් වතුරකට වැටෙනකොට වරුණ පොංචි බුබුලක් උඩ පැන නගිනවා. ඔව්. අර වැටෙන වතුර බින්දුව නෙමෙයි. ඔව්. සමහර දිය බුබුලකවම උඩක ඉඳලා වැටෙන බිඳුව ගැන හිතනවා. ඒ බිඳුවනේ ඒ දිය බිඳුව දිය බුබුල නෙමෙයි. ඔව් ඒක හේතු කොටගෙන දිය බිඳුව වැටිලා ඒ හේතු කොටගෙන ඉතාම සුළු මේ ප්‍රමාණයකට එතනින් මතුවෙනවා අර වැටිච්ච මොහොතෙන් පස්සේ පුංචි බුබුලක්. එහෙමයි. ඒක අර හරියට බෝලයක් බම්ප් වෙනවා වගේ. ඔව්. එතකොට තරංගයක් ඇති වෙනවා වගේ. ඔව් ඒ නැවත මතුවෙච්ච පුංචි බුබුල අහසට යන්නේ මේ බොහොම සෙන්ටිමීටර් එකම වගේ පොඩි උසකට මතුවෙලා ඉස්සෙනින්ම නැති වෙලා යනවා. එතන මේ දිය බුබුල හැටගත්තු ස්වභාවය වලුව ඉතාම සුළු මොහොතක හට ගැනීමකුත් හේතු නිසා ඒ වගේම හේතු නැතිද නැතිවීමකුත් පුංචි වෙනස් වෙමින් පැවතීමකුත්. මේ වෙනස් වෙමින් පැවතීම කියන වචනේ තියන්න පැවතීමක් නෙමෙයි තියෙන්නේ වෙනස් වෙමින් පැවතීමක්. හසුරලා එතකොට අපිට හටගන්න හැම වේදනාවකදීම ඒ වේදනාව දිහා අපි දැකපු යථාර්ථය බහා දාලා විමසන්න පුළුවන්. ඒ කියන්නේ අපි ධර්මයෙන් අරගත්තු කොටස ඔන්න එතකොට ඒකට බහා බලන්න පුළුවන්. ප්‍රැක්ටිකලි අපිට එන වේදනාවලදී ගලප ගන්න පුළුවන්. සමහර හැබැයි කියන කතාව දැන් කොච්චරව කතා කළත් ඒ මොහොතේ ඇති වුණ තත්ත්වය දන්නේ මන්නේ කියලා කියනවා. ඒකද ඇයි? ඒකට හේතුව මේ අසාර්ථය අවබෝධ කරන්න තාම කටයුතු කළ නැතිකම නිවරුනේ. එහෙමයි. ඉතින් අපි කියන්නේ මෙතන වේදනාව ඇති වෙච්ච තැන එකපාරට මේ විමසන්න නෙමෙයි. කරන්න බෑ. මම මේ ඔබ වහන්සේගෙන් විමසන්නත් හැදුවේ එහෙමයි. දැන් සමහරව ප්‍රශ්නයක් වුණාම තමයි ප්‍රශ්නෙට විසඳුම හොයන්නේ. එතකොට දැන් වේදනාවකට අර ඒ වේදනාව ඇති වුණාම විසඳුම හේීම අසාර්ථක ක්‍රමයක්ද? වරුණ ඒක කරන්න පුළුවන්. හැබැයි අතීත ජීවිතවල හරි පුරුද්දක් තියෙන කෙනෙකුට මේ මේ යථාබෝධ ඥාණය ඇති වෙලා නැතත් ඒ වෙනුවෙන් අවශ්‍ය ධර්මය අහලා හිත පුරුදු කරලා වඩලා යම් කිසි පුරුද්දක් පුහුණුවා අතීත ජීවිතවල හරි ප්‍රගුණ කිරීමක් තියෙනවා නම් ඒ කෙනා මේ ජීවිතේ ධර්මයක් අහලවත් නැතුව හරිද කවදාවත් අහලා නැහැ එහෙමයි නිතස පහලත් නැහැ මොන බණක්වත් අහලා නැහැ හැබැයි අර ලොකු ප්‍රශ්නයක් එනවා ජීවිතේ කඩා වැටෙනවා මානසිකව සියදි වෙනස ගන්න තරම් හිතෙනවා මෙයා ඔන්න මේ හදිස්සියෙම ධර්මදේශනයක් එක්ක අහනවා ස්වාමීන් වහන්සේ නමක් මුණ ගැහෙනවා
මේ කවදවත් බනහපු නැති කෙනා. එයාට හරියටම ගැළපෙන දහම් කරුණ කැහෙනවා. වරුණ ඒ ඇහිච්ච මාත්‍රෙට මෙයා මෙයාගේ අර මහා වේදනාවක් පීඩාවක් අස්සේ ඉඳලා මෙයාට අග්ගාලා හිත සකස් කරගන්නවා. මෙයාගේ හිතට ඉක්මනටම අවබෝධය ඇති වෙනවා අර අහපු කාරණේ ඔස්සේ ගලප ගන්නවා තමන්ගේ තියෙන ප්‍රශ්නය කෙලින්ම දහම ඔස්සේම දකිනවා. එතකොට දැන් ඒක හැමෝටම බෑ. ඒක කලාතුරකින් කෙනෙකුට පුළුවන්කම තියෙන අතීතේ යම් පුරුද්දක් පුහුණුවක් තියෙන නම් විතරයි. අපේ අන්ත දැන් එතකොට සමහර ඉන්න ධර්මයටත් කිසිම සමීප වීමක් නැති පුද්ගලයෝ අපි සමහර ධර්මයටත් ළඟ අවබෝධය පැත්තිනුත් ඉහළට ඉන්නවා කියන සමහර චරිත පිළිබඳ අපි විමසිල්ලේ බලන විට ඔය වගේ තත්වයක් තුළ ඇතැම් වෙලාවට ඇතැම් වේදනාවන් තුළ ක්‍රියාත්මක වන ආකාරය දිහා බැලුවහම බොහෝම ලාමක මට්ටමින් ක්‍රියාත්මක වෙන අවස්ථා තිබෙන්නේ. හරි මේ ඒ තත්වය තුළ කඩා වැටෙනවා, කලකිරෙනවා, අසරණ වෙනවා එහෙම. හැබැයි අර ධර්මයටත් ළඟ නැති, එහෙම නැත්නම් තමන්ගේ ජීවිතයේදී යම් යම් ආකාරයකට වෙන්නේ කටයුතු වල නියුතු වෙලා නැති පිරිස් ඇතැම් වෙලාවට බොහෝම සාර්ථකව යන ප්‍රශ්න වලට හොඳින් මුහුණ දීලා සාර්ථකව විසඳුම් හොයා ගන්නවා. මේ පෙර භව වල පුරුදු දරුව වහන්සේ කියන තර කොහේ හරි තැනකදී කොයි හරි භවයකදී ධර්මයට ලං වෙලා ප්‍රත්‍යක්ෂ ඥානය ඇති කරගෙන එහෙම හැකියාවක්ද මේ තිබෙන්නේ? අපි නොහිතන පුද්ගලයන් අපි නොහිතන තැනකදී බොහොම සාර්ථක ලෙසින් ක්‍රියාත්මක වෙන්න වගේ අවස්ථාවල වරුණ ඔබට මේ මෑත කාලේ දැක්කද සමහර ප්‍රකෝටිමතිය මහා ධනවතුන් හරි දාර්ශනික ප්‍රකාශ කරනවා දැක්කද මේ මෑත ඔය විවිධ අය මතුවෙනවා. ඒ අය සාකච්ඡාවල් කරනවා, ප්‍රසිද්ධ ධනවත් අයත් එක්ක සාකච්ඡාවල් කරනවා. සමහර ලංකාවේ ධනවත්ම කෙනා වෙන්න පුළුවන් ඉහළ ව්‍යාපාරිකයෝ ඒගොල්ලොත් එක්ක අහනවා සාකච්ඡාවිදවා මේ ප්‍රශ්නෙකට කොහොමද ඉරියා බලන්නේ, කොහොමද ඒකට මූණ දෙන්නේ. මෙයාගේ දෙන උත්තර ඇතුලේ තියෙනවා හරි අමුතු දරා ගැනීමේ ක්‍රමවේද, විවිධ දේවල් හරි දාර්ශනිකයි වගේ. දැන් ලෝකේ උනත් අර අලිබබා ආයතනේ චීනේ ඒ ආයතනයට සම්බන්ධ මහත්තයා වගේ, ඊට පස්සේ මයික්‍රොසොෆ්ට් එකට සම්බන්ධ මහත්තයා, ෆේස්බුක් ආයතනයට සම්බන්ධ මහත්තයා, මේ වගේ අර ලෝක ප්‍රකට මහා ව්‍යාපාරිකයෝ සමහර ප්‍රශ්න අධ්‍යා බලනාදී විවිධ ක්‍රම දිහා බලන්න වරන කතා කරනකොට ඊව ඇතුලේ අපිට පේනවා මේ මොනසේ මහ පුදුම මේ පුදුම දර්ශනයක් තියෙනවා. එක්මස් තියෙනවා මේ මොනසේ හිතන විදිහ බලන්න සාමාන්‍ය මොනසේකට හිතන්නේ. ඉතින් ඒ මොනසේ එහෙම හිතපු හින්දා තමයි මොනසේ දෙන්න ගියේ. හරිද? එහෙම එහෙම තැනකට ආවේ. එහෙමයි. එතකොට ඕනෑම මිනිස්සෙක් යම් කිසි විදිහකට එයා මේ තාත්තලගෙන් හම්බෙච්ච ධනෙ නැතුව තාත්තලගෙන් හම්බෙච්ච දේ වුණත් වර්ධනය කරගෙන ගියා නම් දක්ෂයෙක්. ඒ දක්ෂයා හිතන්න යම් දැක්මක් තියෙන කෙනෙක්. එහෙමයි. එතකොට ඔය දැක්ම කියන එකත් ඒක මේ සම්මාදිට්ඨියට අදාළ ආර්ය සත්‍ය දැක්ම නොවෙන්න පුළුවන්. හැබැයි ඒ මනුස්සයා මොන විදියකින් හරි හිත සකස් කරගන්න, ඒ කියන්නේ අපි කියන්නේ සරලව සාමාන්‍ය ජීවිතයේ සාමාන්‍ය මිනිසෙකුට වඩා යම් කිසි හිතට පීඩනය අඩු කරගන්න දැක්මක් තියෙනවා. එහෙම විදියෙන් හරි. වරුණ එහෙම වෙන්නේ ඒ මනුස්සයා අතීතයේ පුරුදු කරපු යම් කිසි පුණ්‍ය ශක්තියකින් ලැබිච්ච මානසික ශක්තියක්. එහෙමයි. මේ මානසික ශක්තිය කියන එක හැමෝටම සමාන නැහැනේ වරුණ. සමහරු සමහර ප්‍රශ්නවලදී හරිම බොළඳයි. එහෙමයි. එතන මේ බොළඳ හිත ඇතැම් කෙනෙකුට දැන් අපි හිතමු ඒ වගේ බොළඳ හිතක් තියෙන කෙනෙකුට ජීවිතේ කවදාකවත් අර වගේ තැනකට හිත ගොඩනගා ගන්න තරම් හයියක් නැහැ. එහෙමයි. දැන් අපි දැකලා තියෙනවා මහා ධන කුවේරයෝ සමහර ජීවිතේ හරියට සමාරිට ඉගෙනගෙන නැහැ වරුණ. සමහරලාට ජීවිතේ මේ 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 හරි කඩා වැටීම් නන්නත්තර වෙච්ච විදිහේ වැටිච්ච තැන් තියෙනවා. හැබැයි ඒ තැන්වල හිත ශක්තිමත් කරගත්ත හැටි, ඒවට මූණ දුන්න හැටි, ඒව අද කතා කරනකොට පුංචි කාලේ හෝ වේවා තරුණ කාලේ තමන් ව්‍යවසායකෙක් වෙන්න මහන්සි ගන්න කාලේ වැටිච්ච තැන්වල නැගිටපු හැටි විවිධ දේවල් ගැන මෙයා හිතපු විදිය. එහෙමයි. අපිට තේරෙන ඒව වෙන්නේ වරුණ මානසිකව තමන් අතීතයේ හිතේ යම් පුණ්‍ය ශක්තියකින් අත ගොඩනගාගත් විපාකයක්. ඒ විපාකය අවදා හෝ ඒ ධර්මයට නැත්තම් ඒ යහපත් දේවල් වලට යොමු වෙලා ධර්මෙම වෙන්න ඕනේ. නෑ යහපත් දේවල් වෙන්න පුළුවන්. දැන් මේකට මම මෙහෙම කියමු. අපි බුද්ධ ශාසනයේ නැත්තටම නැති රටක් ගැන කතා කරමු. හරිද? ඒ රටක කවුරු හරි කෙනෙකුට මානසික පීඩනයක් එනවා. යාළුවෙකුට. එතන මේක දැනගන්න එයාගේ වෙන යාළුවෙක්. යම්කිසි කෙනෙකුට ආපු පීඩනය ගැන දැනගත්ත යාළුවෙක් මොකද කරන්නේ? එයාගේ හිත හයිය කරගන්න මොනවා හරි උදව්වක් කරනවා.
उपकार उपकार अकुशल विधिया बोतल अरे मनुष्य बोतले गला वरुण मे पीडने मम की यम किसी विधेयक समाज में विधेयक यहाँ उपदेश शक्ति मत कर धर्म कर जीवित धर्म का मनुष्य එහෙම මිනිස්සෙකුට අර වගේ උපකාරයක් යාළුවෙකින් ලැබුණම ඒ යාළුවට පිනක් රැස් වෙනවද නැද්ද ඔබ හිතන්නේ? රැස් වෙනවා. පිනක් රැස් වෙනවා. එහෙනම් මොකද්ද පින? තමන්ගේ යහළුවා හිතේ ආපෝ පීඩණයකින් මිදහස් කරගත්තා. එහෙමයි. එයාට උදව් කළා. එහෙමයි. වරුණ ඔය පින ඔබ හිතන්නේ සසරේ මෙයාට ආත්ම ගණ මානසික ශක්තියක් ඇති පුද්ගලයෙක් විදිහට උපදින හේතු වෙන්නේ නැද්ද? අනිවාර්යයෙන්ම. ඒක හේතු වෙනවා. දැන් ඔය සමහර රටවල තියෙන මේ එක වෙනම තනතුරක් විදියට තියෙන රෝහලේ සැත්කමක් මොකක් හරි කරලා රෝගියා ලෙඩ ඇඳලා ඉන්නවනේ මේ රෝගියාගේ හිත ශක්තිමත් කරන තනතුරක් තියෙන රෝහලේ මානසිකත්වයේ ගොඩනගන්නේ ඒ කියන්නේ මේ පුද්ගලයා තමන්ගේ රෝගය නිසා මනසින් කඩා වැටෙලා නිසා ගිහිල්ලා එයාගේ හිත ශක්තිමත් කරනවා එහෙම දැන් ඔස්ට්‍රේලියාවෙත් මම දන්නවා එහෙම යම් යම් මේ ක්‍රමවේද තියෙනවා අර රෝගියා ගැන හරියට හිතනවා මට මේ ඔබවහන්සේ කාරණාව කියනකොට මතක් වුණේ පහුගිය දිනක සනහස මගේ ඥාතියෙකුගේ දරුවෙක් අසනීප වුණා අසනීප වෙලා ඒ දරුවා දැඩි සත්කාරයකගේ දැඩි අසීරුතාවයකට පත් වෙලා හිටියේ ඒ මොහොතේ ඒ දරුවගේ අම්මා දැඩි පීඩාවක හිටියේ දැඩිම පීඩාවක හිටියේ වෛද්‍යවරුන්ගේ නිර්දේශ වෙලා තිබුණේ දරුවල දැඩි අසීරුතාවයක් තිබෙනවායි කියන කාරණය මට ඔබවහන්සේ කියනකොට මතක් වුණේ දැන් එය ඒ අම්මගේ පීඩාව රෝහල් කාර්ය මණ්ඩලයට හෙද කාර්ය මණ්ඩලයට වදය මේ අම්මා පුදුම වදයක් දෙන්නේ කියන මට්ටමට ඇවිල්ලා තිබ්බේ ඒ කියන්නේ අර ඔබවහන්සේ කියන කෙනෙකුගේ පීඩාව නැති කරන්නට අපේ හිතේ තැනක් ගොඩ නැගිලා නැහැ විශේෂයෙන්ම වෛද්‍යවරු හෙදියන් අතර එහෙම ගොඩ නැගුණා නම් ඒ තත්ත්වය එහෙම වෙන්නේ නැහැ වරුණ ඒ පීඩාව නැති කරන්න ඔය ඕස්ට්‍රේලියාවෙම රෝගියාගේ හිත ශක්තිමත් කරන්න ඒ විදිය උපදෙස් දෙන්න හේතුව මොකක්ද නෝ ඒක අර කායික ලෙඩෙත් හොඳ වෙන්න තව හේතුවක් අනිවාර්යයෙන් මනස කඩා වැටුනම ඔව් අසනීපෙත් එක්ක ඔබ බුදුරජාණන්සේ පෙන්නන්නේ එක උලක් යනනම තව උලක් යන ගත්තා වගේ ඔව් කායික වාපු ලෙඩේ ඇවිල්ලා එක උලක් එහෙමයි ඉතින් මේ අද කතා කරපු දේශනාවෙම සල්ල කියලා කියවන උල එහෙමයි එතකොට දැන් කයට ආපු වේදනාව කියන එක උලක් ගැනීම නිසා තව උලක් යන ගන්නවා මානසික උල එහෙමයි එතන මේකේ මානසික උල ගලවන්න පුළුවන් කායික උල විඳින්න වෙනවා එහෙමයි හැබැයි මේ මානසික උල අවබෝධය ඇති කරගෙන ගලව ගන්න පුළුවන් වරුණ නමුත් වෙන්නේ මොකද්ද මානසිකව එතන පීඩාව ඇති කරගෙන මනසින් වැටෙන්න වැටෙන්න කායික අසනීපීසෝ වෙන්න පරක්කු වෙනවා එහෙමයි කායික අසනීපී එක පරක්කු වෙනවා තව වැඩි වෙනවා මොකද මනස ඒකාන්තයෙන්ම බලපානවා කායික රෝග වලට එහෙමයි ඔබ වරුණ දන්නවද දිය වැඩියාව හැදෙන්න ආහාර බලපානවයි කියලා මිනිස්සු හිතනවනේ ලොකුවට ආහාර එක සාධකයක් විතරයි මානසික ආතතිය ප්‍රධාන වශයෙන් තියෙනවා ආතතිය ප්‍රධාන එක ඒ කියන්නේ ආහාරවල කිසිම බලපෑමක් නැතුව මානසික ආතතිය නිසාම විතරක් දිය වැඩියාව හැදෙන්න පුළුවන් එහෙමයි නිකන් නෙමෙයි 300 400 500 ගණන් යන්න පුළුවන් එයාගේ සීනි මට්ටම එතකොට වරුණ මේ හොඳට මේ ආහාර පැත්තෙන් පාලනයක් කරගෙන ඉන්න මනුස්සයට මානසික පීඩනය නිසා දියවැඩිය හැදෙනවා වගේම ඔය දෙකටම නැති ඥාන නිසා එනවත් තියෙනවා එහෙමයි ඥාන නිසා එනවා කියන්නේ කෙලින්ම කර්මජ රෝගයක් කර්මජ රෝගය ඒ කියන්නේ යා ඒ විදිහෙම પરම්පරාවක උපදිනවා එතකොට ආහාරෙත් අපි හිතුවම පාලනය කරගෙන එහෙමයි යා කිසිම විදිහකින් සීනි වැඩි වෙන විදිහට මේ හෝ අඩු වෙන විදිහට නැතුව හොඳ මේ පාලනයකින් ආහාර ගන්නවා මානසික ආතතියකුත් නැහැ දෙකම නැහැ හැබැයි ඥාන නිසා දිය වැඩියව හැදෙනවා අම්මා තාත්තගෙන් ආපු ඥාන නිසා
එතකොට එතනදී පැහැදිලිනේ කර්ම විපාකයක් විදිහටම අපේ නමුත් දැන් ආහාර පාලනයක් නැතුව ගන්න එක කර්මයටම බලපාන්න බෑ වරුණ හරි එතකොට දැන් මානසිකව පීඩනේ කර්ම විපාකයක් කිව්වොත් මේ මොනසේ මානසික පීඩනේ නිදහස් වෙන්න වෙන්නේ නැහැ නේද කර්ම ගෙවන්න වෙනවනේ අනිවාර්යයෙන්ම කරන්න දෙයක් නැහැ ඔය මානසික පීඩනින් එයාව ගලවන්න බෑ ඒ නිසා අපි කියන්නට ඕනේ මානසිකව ඇති වෙන පීඩනේ කර්මයට බාර දෙන්න එපා ඒක ඔය ඇත්තන්ට අවබෝධය ඇති කර ගැනීම තුනේ මානසික වෙන ඕනෑම පීඩනයක් නිදහස් කරගන්න පුළුවන් එහෙමයි කායික පීඩනේම නෙමෙයි ඒක අපිට කර්ම විපාක නිසා කර්මජ රෝග විදියට කායික පීඩාව විඳින්න වෙනවා හැබැයි මානසික පීඩාවට බලපාන විදියට බාහිර පරිසරය සකස් වෙන. දැන් මානසික පීඩා කර්මය නිසා එන්නේ නැහැම කියලා කියනව නෙමෙයි. ඒක මෙහෙම වෙත හැකි. දැන් උදාහරණයකට වරන අපි හිතමු මිනිස්සු චෝදනා කරන්න හැමතිස්සම අපිට අපවාද කරන කර්ම විපාකයක් තියෙනවා. හොඳද? දැන් මෙහෙම හිතමුකෝ සුන්දරි පරිබ්‍රාජිකාව මල්ලස්සේ හංගුවනේ මරලා දැන් ඕකේදී මිනිස්සු චෝදනා කරානේ භාග්‍යතුන් වහන්සේට මෙහෙමයි බැන්නනේ දැන් මේ බැනපු චෝදනා කරපු බැනුන් අහන්න උනේ මොකක් නිසාද ඒක යම් කිසි විපාකයක් විදිහට අතීත කර්මයක බලපෑමක්නේ එහෙමයි හැබැයි ඒ කර්මයේ බලපෑමට මිනිස්සු බණිද්දී සාමාන්‍ය කෙනෙක් නම් ඒ શબ્දය ඇහිලා මනසින් වැටෙනවා එහෙමයි භාග්‍යතුන් වහන්සේ මනසින් වැටුණාද නැහැ අන්න කර්ම විපාකෙට මානසික පීඩාවක් පැත්තේදී බලපෑම් කරතේ ධර්මයේ ඔස්සේ අවබෝධය ඇති කරගත්ත කෙනා කර්ම විපාකේනෝ මෙහෙම බණිනෝ මෙහෙන් අපවාද කරනෝ හැබැයි එයා මේ පීඩනේ මනසින් විඳින්නේ නැහැ ඒ එයා එතනදී ධර්මය තුළින් හිත සකස් කරගත්ත ඒත් අපි දුඟ කායික පැත්ත දැන් භාග්‍යතුන් වහන්සේට කායිකව ඔබ දන්න වරුණ සමහර ලාවට කොන්දේ වේදනාවක් ආවා ඊට පස්සේ ගල්පතුරක් වැදිලා තුවාලයක් ආවා. ඔව් ඒ වගේ යම් යම් කායික පීඩා අපු දැන් තියෙනවා ලෝහිත පක්ඛන්තික රෝගය හැදුණා. දැන් ඒ වගේ කායික පීඩනයක් වෙනකොට අපිට ඒකෙදි බෑනේ මානසික පීඩනේ වගේ මම ධර්මයේ ඔස්සේ අවබෝධය ඇති කරගෙන මේ කායික පීඩනේ දුරු කරගන්නවා කියන්නේ. හැබැයි එහෙම යටපත් කරපු අවස්ථා තියෙනව නේද සෝනන්ස? කායික වේදනාව එනවනේ. වේදනාව මනසට පීඩනයක් කරගන්න එතකම නෙවෙයි තියෙන්නේ. ආ ඒ කියන්නේ අපි කායික වේදනාව කියලා හඳුනාගෙන තිබෙන්නේ ඒ තුලින් මනසට ඇති වෙන පීඩාව. කායික වේදනාව මානසික වේදනාවක් කරගෙන මං කිව්වේ එක උලක් යනවා එක මදිවට තව උලක් යන ගන්නවා කියලා. කායික උල එක උලක්. මානසික උල තව උලක්. ඔව්. එතකොට වරුණ දැන් ඔබට මට කායික ඇති වෙන වේදනාව මදිවට මානසිකව පීඩාව විදිහට උල් දෙකක්නේ. එහෙමයි. එතන මේකේ දෙවැනි උල අපිට ගලව ගන්න පුළුවන්. එහෙමයි. කර්මයක් විදිහට කායික උලක් වැදුනට මේ මානසික වල කර්මයක් කරගන්න ඕනේ නැහැ කියන එක කියන්නේ. එතකොට දැන් ඔය විදිහට දැන් දියවැඩියා විතරක් නෙමෙයි. අදිරුධිර පීඩන, ගෑස්ට්‍රයිටිස්, ඔයගෙ මේ කතා කරන රෝග අතරේ ඔබ විශ්වාසකමද වරන පිළිකාක් තියෙනවා මානසික පීඩනේ නිසා එන පිළිකා. එහෙමයි සන. ඈ ඒ වගේ මේක අපේ හිතන්නේ විවිධ හන්දිපත් තමාරු ඔයගෙ දේවලුත් තියෙනවා මානසික පීඩනේ නිසා ආපු. එහෙමයි. එහෙම. එතකොට මේ හැම තැනකදීම වෙන්නේ මොකද්ද? මනස තව තව පීඩාවට පත් වෙනවා. අර රෝගය හැදුනේත් මානසික පීඩනය නිසා. මනස අවුල් වීම නිසා කායික රෝගය හැදුනා. එහෙමයි. දැන් මොකද වෙන්නේ? කායික රෝග නිසා තවත් මනස අවුල් වෙනවා. එහෙමයි. කායික රෝග නිසා. ඔව්. ඊට පස්සේ තව තවත් අර රෝගි වැඩි වෙනවා. ඒයි රෝගය හැදුනේම මානසික පීඩනයට. එහෙමයි. ඒකින් දා ලංකාවේ අර ඔබ කියපු විදිහට වෛද්‍යවරු හිටියන් විශේෂම හිටියන් එහෙමයි රෝගියාව මානසිකව පීඩනයට ලක් කරන්න හරියට කටයුතු කරනවා අපි මේ වෙලාවේ අහන හිටියන් නැති හැමෝම එහෙම කියලා කියන්නේ නැහැ හරි හොඳයි ඉන්නවා හැබැයි අතිශයින්ම බහුතරයක් ලංකාවේ හිටියන් ගැන මට තියෙන ඉතාම අඩු පැහැදීමක් දැන් අර නයිටින්ගේල් හෙද නිර්මාතෘවරිය දිහා බැලුවාම පුදුම ශාන්තියක් හිතේ තියෙනවා. ඔව්. ඒක අනිත් පැසට යන්නේ කියලා හිතන සමහරලාට. ඔව්. අද ඒ කියන්නේ මං ඒත් ඇහුවා තරුණ හෙදියකගෙන් මේ රෝහලක මං මේ ප්‍රතිකාර ලබන වෙලාවේ මං තරුණ හෙදියකගෙන් ඇහුව පුතේ ඕගොල්ලෝ හරි කරුණාවන්තයි. හැබැයි ඕගලන්ගේ අර ලොක්කියෝ මහා යක්කුවගේ නේ. ඇයි ඒ කියලා හෙවම. හරිද? ඇයි ඇයි ඔය මේ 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 ඔතන ලොකු වෙන එන්නේ දැන් විශේෂම මොකද්ද පුතා මේ හෙදියෝ එච්චර මේ ලෙඩ්ඩුන්ට පීඩනේ දාන්නේ ඇයි ඔච්චර කියලා මං විස්තර ටිකක් දරුවෙක්ගෙන් දවසක් ඇහුවා ඒ ළමයා මට කිව්වා ස්වාමීන් වහන්සේ
මේ අපිට හරියට අලුතෙන් ආපු හෙදියන්ට නවක හෙදියන්ට අර පැරණි හෙදියන් නොයේක විදියට මේ වද දෙනවා මේ ඉපා කරවන පීඩා දෙනවා හරිද එතකොට මොකද වෙන්නේ මේක හරියට අර මේ මේ විශ්වවිද්‍යාල නවකවාදී වගේ තමයි හරිද ඊට පස්සේ මේගොල්ලොත් ලොකු වෙනකොට ඔනේ එන නවකයට වද දෙනවා ඒතර දැන් අපිට නොතේරුණාට වරුණ හෙදියන් හෙදියන් අතරේ අර ඉහළය පහළයට දෙන තෙරපීම් පීඩන එක මේගොල්ලෝ යම් මානසික අවපීඩනයක් ඉන්නවා ඒක පිට කරන රෝගියාගේ හරි ඒ කියන්නේ හෙදියෝ ලෙඩ්ඩු හෙදියෝ ලෙඩ්ඩු වෙලා ඊළඟට ඒක මේ රෝගියාට රෝගියාට පීඩනය දෙනකොට එතකොට මොකද වෙන්නේ රෝගියා මානසික සහනක සුවතාවයක නැහැ අන්තිමට අර මානසිකව තියෙන පීඩනයේ හිඳ රෝගියාගේ ලෙඩේ තව වැඩි වෙනවා पुष्पारम्यानि महात्म्य हरि कारुणिकैनि मम रियानतुरक्कुनानि पुष्पा महात्म्य පුදුම සෙනෙහසකින් මාව බලාගත්ත ඒ වෙලාව. ඒ කියන්නේ ඇයට පණිවිඩයක් ඇවිල්ලා තිනවා මං රෝහලට එන්න කලින්ම මෙහෙම රියානතුරක් නිසා මාව අරගෙන එනවා කියලා. ඊට පස්සේ තවත් වෛද්‍යවරුන් අත් දැනුවත් කරලා මම කොහොම හරි රෝහ මහා ලොකුල් අසනීපයක් කියන්නේ අනතුරක් වෙලත් නැහැ. යනට වෛද්‍යවරු දෙතුන් දෙනෙක්ව සූදානම් කරගෙන හෙදියෝ ගොඩක් සූදානම් කරගෙන පුදුම කරුණාවෙන් බලාගත්තා. ඉතින් මම පුද්ගලික රෝහලවලවත් නැති පුදුම සෙනෙහසක් මට තියෙනවා මේ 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 ජාතික රෝහලේ හෙදියන් පිළිබඳව. එහෙමයි. හැබැයි ඒකමම කියන්නේ නහි වේරෙන වේරානි කියන මේ උතුම් බුද්ධ වචන නිසා ගොඩ නැගිච්ච රෝහලක් තියෙනවා කොළඹ පැත්තේ. වෛරෙන් වෛරේ සංසිඳෙන්නේ නැහැ කියන හින්දාම. ඒ කියන්නේ තේමා පාටේ දේශපාලඥයෙක් රටේ හිටපු මේ ජනනායකෙක් ජපානේ ගිහිල්ලා මේ ඔය ලෝක යුද්ධ තියෙනකොට මේ ගාතාව කියලා රටවල් දෙකක් සම්පෙව්වා. ඒ වෙනුවෙන් ලැබුණු පරිත්‍යාගය. ඒ වෙනුවෙන් ලැබිච්ච රෝහලක් තියෙනවා කොළඹ. මේ බුද්ධ වචන නිසා හාමුදුරුවරුන්ට කතා කරන්න දන්නේ මේ රෝහලේ සමහර හෙදියෝ. මට ඊයේ පෙරේද අත්දැකීමක් තියෙනවා. මම එක ස්වාමිනාස නමක් MRI පරීක්ෂණයක් තියෙනවා. උන්වහන්සේගේ අසනීප බලලා ඒ වියදම් හියදම් ඔක්කොටම අවශ්‍ය උපකාර ටික කරන්න කියලා මම වැඩියා. ඉතින් ඒ වෙලාවේ මේ අපිව පිළිගත්තු විදිහ ඇතුලේ පවා කියන්නේ ස්වාමින්වහන්සේ කොටින්ම ස්වාමින්වහන්සේ නමකට එතනදී භික්ෂුවකට වමනා කරන මේ උපකාරයකටවත් භික්ෂුවකට භික්ෂුවක් වශයෙන් අවශ්‍ය කරන උපකාරයකටවත් මොනම විදිහක උපස්ථානෙට කවුරුත් ඉන්න බෑ කෙනෙක් දැන් ඕන රෝහලක උපස්ථානයකට කෙනෙක් ඉන්නවනේ එතකොට දැන් සමහරලාට මේ ස්වාමින්වහන්සේට අවශ්‍ය කරන මේ අපි තම මුදල් පරිහරණය කරන්න ඇති සිල්වත් ස්වාමීන් වහන්සේ නමකට එතෙන්දි කැපකරුවෙක්ගේ උපකාරය අවශ්‍ය වෙනවා. ඉතින් හාමුදුරුවරුන් උදෙසාම හැදිච්ච මේ හාමුදුරුවරු උදෙසා උපකාරය කළ යුතුම රෝහල ලංකාවේ එකම රෝහල මොකද බුද්ධ වචනයකට පින් සිද්ධ වෙන්න ලැබිච්ච දායාද රෝහල ඔයිට වැඩිය හිත කටයුතු කරනවා. ඉතින් ඒකින් අපිට තේරෙනවා මේ ලංකාව ඇතුලේ මේ හෙදියන් කටයුතු කරන විදිය ගැන බහුතරයක් මිනිසුන්ට තියෙන ආකල්ප එච්චර හොඳ නැහැ. ඒක වෙනස් වෙවි නේද? වෙන්න ඕනේ. වරණ මේක අපි දකින්නේ වෙන රටවල් වල. මම ඇතැම් රටවල් වලදී ප්‍රතිකාර ලැබුණොත් අපි විදේශික වෙලා මේ සොදේශිකයටත් විදේශිකයටත් පුදුම කරුණාවෙන් කටයුතු කරන හෙදියන් අපිට විදේශ රටවල් වල මුණ ගැහෙනවා. හෙදියන් කසේ වෙතත් අපේ ලාංකිකයන් පිළිබඳ පෙර අපිට තිබුණු පූර්වාදර්ශය තමයි ලංකාව කියන්නේ ආගන්තුක සත්කාර ඉහළම රට කියලා. ඔව්. ඉතින් ඒ තත්ත්වයවත් තියාගෙන දැන් විදේශිකයෝ හදාගෙන ලිඩ්ඩුන්ගේ හිත සංසුන් වෙන දෙයක්. ඉතින් ඒ ලෙඩාව තව මනසින් වටන්න තියෙන දේ ඔවුන් කටයුතු කරනවා නම් ඇයි අපි මේ ධර්මයෙන් පෝෂණය වෙච්ච රටේ අපිට ඒක හදාගන්න බැරි? කියන උලක් ඇනිලා ගිය කෙනාට තව උලක් අනින්න එපා ඔබ. මේක අත්‍යවශ්‍ය දෙයක් නේ. මේක කායික අසනීපී සුව වෙන අත්‍යවශ්‍ය දෙයක්. ඉතින් ඒක හොඳයි අපි කතාවට මෙතනට එකතු වෙච්ච එකවරුණ. එහෙමයි. ඔබ මොකක් හරි අහන්න කිව්වම නැවැත්වුවර. සවනස් මම ඔබ වහන්සේකින් දැනගන්නට හැදෙන්නේ අපේ අසනීපයක් වුණාම මොකක් හරි කායික පීඩාවක් ඇති වුණාම ඒ ප්‍රතිකර්ම ලබන්නට යනවනේ. ඇතැම් වෙලාවට නිර්වින්දනයක් දෙනවා. ඉන්ජෙක්ෂන් එකක් ගහනවා නැත්නම් එන්නතක් විදිනවා අපිට එක්ක සිහිසුන් වෙන්න සිහිසුන් එක අපි ටිකක් තියමුකෝ ඊට මෙහා හිරි වැටෙන්න
මොබයිල් කියන්නේ දුරකතන යදවුමක් කරහා යන ට්‍රිවිල් තියෙනවා ඒක යන යන තැනට හයර ගන්න. නමුත් අපි දන්න පරණ ට්‍රිවිල් පාක්කේ වීල් එකේ හැටි තමයි එයාට නිසිර නිස්ත පාක් කරන්න තැනක් තියෙනවා. මෙයා මොකද කරන්නේ? කොහේ හරි හයර එකක් ගිහිල්ලා ආවා ඒ කොහේ ගියත් එදෙන් දෙනවා. ආයෙ වෙල පාක් කරනවා. ඔන්න ඔයගේ මේ හිත ඔය විඳින් දැනගන්න ඔක්කොම කර කර නැවත බවාංග වෙනවා. එතකොට බවාංග සිතක ස්වභාවයට පත් කරා කියන්නේ ඔය නිර්වින්දනේ තියෙන්නේ ඒ බවාංග ගත කරනවා. ඉතින් එතකොට එතෙන්දී මොන විදිහකවත් වේදනාවක් ඇති වෙන්නේ හිරිවට්ටනවා කියන්නේ ඒක නෙමෙයි. ඔව්. හිරිවට්ටුවා කියන්නේ ඒ ප්‍රදේශය ආශ්‍රිතව ඇති වෙන විඳීම දැන අඩපණ කරනවනේ. ඔව්. ඔව්. එතකොට මේ නමුත් සිහි නැති කලා කිව්වට පස්සේ එයා ඒ සිහි නැති කරන්නට පෙර සහ සිහි නැති කරපු සිහිය නැවත ගන්න වෙලාව. ඉතින් සිහිය පවතින හිතද හිතද ප්‍රධාන කරගෙනද? නෑ වරුණ හිත හිත නැති කරන නෙමෙයි. ඒක තමයි කිය හිත තියෙන දැන් නිදිය ගත්තා කියන්නේ මිනිහ. ඒක තමයි හිත හිත ප්‍රධාන කරගෙන හිත අඩපණ කිරීමක් දෙ කරලා තියෙන. අඩපණ නෙමෙයි. අඩපණ නිදි කරලා. නිදි කරලා. හිත නිදි කරලා. හිත නිදි කරලා කියන වචන කිව්වේ ගයි. ඔව්. එයාව නිදි කරලා නෙමෙයි. ඔව්. හිත නිදි කරලා නිදි කියන වචනේ උදාහරණයට ගත්තේ ඒක නිදි කියන වචනේ සුදුසු නෑ බවාංග කියන වචනේ කියන්නේ ඒකයි බවාංගේ මොනවාගේද කියන එක ට්‍රිවිල් පාක්කින් කියුවේ එහෙමයි එයාගේ පාක්කයකට ගෙනත් දැම්මා ඒ කියන්නේ මේ බැලුවාම එතකොට මේ හැමදේටම හිතනේ හිත වේදනාව ඇති වෙන්නත් නැති වෙන්නත් කායිකව මං කියන්නේ වේදනාව ඇති වෙන්නත් නැති වෙන්නත් හිතනේ එතකොට සබල වෙලා අනිවාර්යයෙන් එතකොට මේ අපේ මේ ලස්සන උපමාවක් තියෙනවා රණ මේක හැබැයි විස්තරාත්මකව සාකච්ඡා කරන්න ඕන එක අපිට කාලය ලැබුණේ කිටි වේලාවක් තියෙන්නේ මිනිස්සෙක් ගහක් යට නිදියගෙන ඉන්නවා හරිද මේක මේ අටුවාවේ තියෙන ලස්සන උපමාව ගහක් යට නිදාගෙන ඉන්නකොට හොඳට අඹත් හැදිලා තියෙනවා ඉදිච්ච අඹ එහෙමයි මේ මෙයාගේ කනට ඇහෙන මානේ හයියෙන් සද්ද ඇහෙන විදිහට මෙතන ඉදිච්ච අඹ ගෙඩියක් වැටෙනවා එහෙමයි ඒ අඹ ගෙඩිය වැටෙනකොට මෙයා නැගිටලා ඒ දිහා බලනවා අවදි වෙලා සද්දෙට ඔව් පස්සේ කියන අවදි වෙන එක එක අවදි වෙලා ඊට පස්සේ S2 ඇරලා බලනවා එහෙමයි බලනකොට අඹ ගෙඩිය තියෙනවා ඊට පස්සේ මෙයා අඹ ගෙඩිය අතට ගන්නවා අරගෙන මේක ඉදිච් එකක්ද කියලා බලනවා හරි මේක ඊට පස්සේ ඉදිච් එකක් කියලා මෙයාට නිශ්චිත කරගන්නවා තහවුරු කරගන්නවා හරිද ඒක ඉඹල බලනවා එහෙමයි පස්සේ මෙයා මේක දැන් ඉදිච් එකක්නේ මෙයා ඒක අනුභව කරනවා ඔව්
අනුභව කරනකොට අර කටේ ගෑවිලා ඉතුරු වෙච්ච ටිකත් ඔක්කොම කෙලත් එක එකත් ගිලිනවා. ගිලලෙ වෙර වෙලා මෙයාම නිදා ගන්නවා. හඳු. චිත්ත හැමතිස්සෙම ඔය චිත්ත වීති ඔන්න ඔය අර ඇහැරිලා බලලා ඉදිච්චක බව මේ දැනගෙන ඒකත් ඉඹල බලලා නිශ්චය කරගෙන අනුභව කරලා කෙලත් ගෑවිස ටිකත් ගිලලා ආයි නිදා ගත්තනේ. අන්න ඒ වගේ තමයි මේ හිතක හැමතිස්සෙම වීති වීති සිතක් ක්‍රියාත්මක වෙන්නේ. ඒ කියන්නේ අර දැන් ඔතන අර හඳුනාගත්තේ මේ ඉදිලා. ඔව්. ඉදිලා කියන්නේ මේ ඉදිලා. මේක සුවඳ ආග්‍රහණය කරලා බලනවා ඉඹලා. ඔව්. ඒක නිශ්චය කරගන්නවා. මෙන්න මේ වගේ තමයි මේ විඳීම් ඔතන මම කාලේ නැති නිසා මේක එකින් එක කොටස් කඩලා කියන්න නැත්තේ. ඒකේ මේ දැන් අර ජවන සිත් කියලා කතා කරන එක උපමා කරනවා එතනදී කනවා වගේ කියලා. හරිද? ඔක්කොම කරලා ආපහු නිදා ගන්නවනේ ආපහු නිදා ගන්න එක ආයි භවංගගත වෙනවා වගේ. දැන් භවංගේ තමයි මේ කියන්නේ නිදියගෙන හිටපු කෙනා තමයි ආයි නැගිටලා කාලා භවංගේ හැරෙනවා හැරිලා කාලා කරලා ආයි නිදාගත්තනේ. ඕකම තමයි වෙන්නේ. දිගටම ඔක වෙන්නේ. දිගටම ඔක වෙනවා. දැන් අතෙන්දි වෙන්නේ කෙලින්ම නින්දරම දැමුවා වගේ. ඉතින් ඔය සිතක් සමහර ලාවට මට මෙහෙම ප්‍රශ්නකුත් වෙන දැන් මේ එක්තරා මහත්මයා ඔක ආරංචි වෙච්ච එක සිද්ධියක් මෙහෙම මේ ඔස්ට්‍රේලියාවේ මෙයා ඔය කඳ පිළිත එක ගාතාවක් නිතරම කටපාඩම් කරන කෙනෙක් හැමතිස්සෙම හිතේ මේ විතරක කර කර ඉන්නවා එහෙමයි මොකද්ද ගාතාව සබ්බේ සත්තා සබ්බේ පානා සබ්බේ භූතාච කියවලා සබ්බේ භද්‍රාණි පස්සන්තෝ මාගංච පාපමාගම එහෙමයි මේ සියලු ඉපදිලා ඉන්න සත්වයෝ ප්‍රාණීන් සියලු දෙනාම මේ සෝපත්ත්වවා කියන එක කෙටියෙන් කියන්නම් සෝපත්ත්වවා කියන එක සියලු සත්ත්ව සෝපත්ත්වවා කියන එක තමයි මේ ගාථාව ඇතුළේ කියන්නේ මේ ගාථාව මෙයා හැම තිස්සෙම විතරක කර කර නොමෛත්‍රියක් විදිහට වරුණ මෙයා මේ සිහි නැති කරනවායි කියලා දැන් හොස්පිටල් එකේ ඉන්නකොට දැනගත්තනේ ඒ වෙලාවේ මෙයා සිහි නැති කරන කලින් ගාථාව විතරක කර කර ඉඳලා සිහි නැති කරපු දැන් එතකම් මම මොකද සමහරු සිහි නැති කරලා තියෙන අතර අතරම් මේ සත්කම් වලදී එහෙම ජීවිත නැති වෙනවනේ. ඔව්. ඒ කියන්නේ යාගේ සිහි නැති කරන්නට පෙර අවසාන මොහොතේ ඊට හසුරුපු විදිය හරිම තීරණාත්මකයි. එහෙමයි. හරිම තීරණාත්මකයි. එහෙමයි. ඒක සිද්දර බලපානවා. ඕ එතනදී අපි කියමු හරිම තීරණාත්මකයි කියලා. හරිද? එතකොට මෙයා දැන් ඒ වෙලාව හොද්ද සිහියෙන් ඉන්නව අර කතාව හිත හිත. එහෙමයි. වරුණ මෙයාගේ සත්කම කොහරි දවසකට වැඩි කාලයක් ඔය සිහි නැති කරලා ඉඳලා තියෙනවා. හරි පුදුමයි මෙයා සිහි එනකනොත් අර ගාතාවම රිපීට් ලූප් වෙවි. ඒ ගාතාවම දිගටම සිහි කරමින් ඉඳලා තියෙන සිහි නැති කරපු වෙලාව තුළ. කියන්නේ සිහි නැති වුණා කිව්වට සිහිය තිබෙන වේදනාවල් කිසි දෙයක් නැහැ. මෙයා අර ගාතාව විතරක් විතර කර කර ඉන්නවා. එතකොට දැන් ඔතන ඇත්තටම හිතන්න තරම් දෙයක් තියෙනවා. සිහි නැති කිරීම තුළ අපි භවංගගත කරනවා කියලා කිව්වනේ. හැබැයි දැන් සිහි නැති කිරීම කියන එක මේ වෙලාවේ වෛද්‍යවරු ගන්න එක්තරා ක්‍රියාකාරී උපක්‍රමයක්. ඒ උපක්‍රමය ඒකාන්ත කරලා භවංගගත කරනවා ම කියලා නිශ්චිතව කියන්නත් බැහැ කියන එකට එක සාධකයක් මේ අම්මට වෙච්ච දේ. ඔව්. හරිද? භවංගගත වෙලා නැහැ. නැහැ, ස්වභාවයෙන් භවංගගත කරනවා. හැබැයි ඒක හැම කෙනාටම ඒ විදිහටම වෙනවද කියලා හිතන්න පොඩි ඉඩක් හදනවා මේ මිච්ඡ දේසුල. එහෙමයි. ඒතර මේ අම්මා අවදි වුණාට පස්සේ අර මං කිව්වේ මේක ඔස්ට්‍රේලියාවේ වෙච්ච සිද්ධියන්නේ. ඔව්. එයාගේ හිත හදන්න අර උපදෙස් දෙන කෙනෙක් එනවා. හරිද? එයා ඔස්ට්‍රේලියන් ජාතික. මෙයා ඇවිල්ලා මේ අම්මට කියනවා ඔයා කොහොමද මේ බයක් තියනවද කොහොමද ඔයාගේ හිතේ තත්ත්වය කියලා අහනකොට මේ අම්මා අරයට උපදෙස් දෙන්න ගත්තා. මේ හිතේ හයියගෙන. ඉතින් අරයා පුදුම වෙලා කොහොමද ඔයා මෙච්චර ශක්තිමත් හිතක් තියන්නේ කියලා. මෙයා කියලා තියෙනවා මම ධර්මය අහනවා මෙහෙමයි කියලා ගොඩාක් ශ්‍රද්ධාවෙන් එයා කටයුතු කරන හැටි හිත හසුරන හැටි කියලා තියෙනවා භාග්‍යතුනාසිකේ ධර්මය තුළ අපි හිත හයිය කරගෙන තියෙන්නේ කියලා. එහෙමයි. ඕන ලාවක මැරුණත් ඒකට හිත සූදානම් කියන එක. ඉතින් ඇය පුදුම වෙලා තියෙනවා ඒ උපදෙස් දෙන්නගෙන අන්තිමට උපදෙස් ගත්ත කෙනෙක් වෙලා. ආ අර සමිනිස්සු අතර ඉන්නනි සමහර අය ඉන්නනි මුරණ්ඩු අය මොනවා කළත් දමණය වෙන්නේ නැති. ඒ වගේ හොඳ පැත්තට වෙන්නේ නැති මේ. ඒ කියන්නේ බබෙහෙත් දීලා හරි මොනවා රූපක්‍රමයක් යදලා හරි නවත්තන්න හැදුවට
හොඳ පැත්තේදී ඒට වැඩිය ප්‍රබල ශක්තියක් ගොඩනගාගෙන තියෙනවා හිතෙන් හිතේ ඔව් ඒක ඒක දැන් ඔය අපි ඔය කියනවානේ වයසක මිනිස්සෙක් හරි දුබල හිත එහෙම නැහැ එයාගේ හිත මහා චණ්ඩි හිතක් කරගත්ත හැකි ධර්මය තුල ධර්මය තුල ඒ චණ්ඩි කියන්නේ හොඳ පැත්තට දැඩි ඒ කියන්නේ අකුසලයට හිත වැටෙන්නේ නැහැ හිත මනසින් කඩා වැටෙන්නේ නැහැ මොන තරම් බැන්නත් ගණන් ගන්නෙත් නැහැ එයා හිතින් ශක්තිමත් එහෙම ඒ හිත තමයි හදාගන්න ඕනේ වරුණ තව කොතෙක් කතා කරන්නට තිබුණොත් හොඳද කියලා ඔබට හිතෙනවා ඇති හැබැයි මේ හිත පොඩ්ඩක් නවත්ත ගන්න අපි ලබන සතියේ තව කතා කරමු මේ සම්බන්ධව මේ බුදුරජාණන් වහන්සේගේ ගුණයන් සමග කතා කරන ඒ උතුම් බුදුරජාණන් වහන්සේගේ ෂඩ අසාධාරණ ඥානවල තිබෙනා වූ මහා කරුණාව පදනම් කරගත්තු දේශනා මාලාවේ අපි නොසිතූ දේවලුයි මේ අහන්නේ අපි මෙච්චර කාලයක් නොඇසූ දේවලුයි මේ අහන්නේ ඒ නිසා ඔබේ හිත තවත් ශක්තිමත් කරගන්නට මේ හොඳ අවස්ථාවක් වේවි. ආමතරණේ සමුගන්න මොහොතේ බවුන්ට රැස්ස පිළිබඳව සිහිපත් කළ යුතු දෙයක් තිබෙනවා නම් අපේ ශ්‍රාවකයෝ බොහොම කැමැත්තෙන් ඉන්නේ පිළිමත් දැනගන්න සහ ඒක පණිවිඩයක් තියෙනවා. ඔව්. මේ සතියේ කතා කරලා කෙනෙක් අහුවා භාවනා කරන්න අපිට අවස්ථාව ලැබෙන්නේ කවදාද කියලා. සතුටුදායක පණිවිඩයක්. ඒ පළවෙනි වැඩසටහන අපි පටන් ගන්න වරුණ ඔක්තෝබර් 2 වෙනිදා සවස ඇතුළත් වෙන්නේ යෝගීන්. ඔක්තෝබර් 2 වෙනිදා ලබන මාසේ. ලබන මාසේ 2 වෙනිදා. ඔව්. එතකොට මේ හිතමනාපේ ඕනම කෙනෙකුට එන්න පුළුවන්ද නැත්නම් ඒ සඳහා දෙනුවත් කරනවාද දෙවනිදා සවස අපි ඇතුළත් කරගන්න යෝගීන් ප්‍රමාණය 3 වෙනිදා පාන්දර ඉඳලා අපේ තියෙන කාලසටහනට අනුව 10 වෙනිදා උදෑසන දක්වා පුහුණුවේ යෙදিলা 10 වෙනිදා උදෑසනේ ඇයට ඒ කියන්නේ 3 වෙනි සෙන්සුරාද ඉඳලා 10 වෙනි සෙන්සුරාද වෙනකන් තමයි වැඩසටහන ක්‍රියාත්මක වෙන්නේ පළවෙනි වැඩසටහන එහෙමයි එතකොට 3 වෙනි සෙන්සුරාදා ක්‍රියාත්මක වුණ ආරම්භ කරාට 2 වෙනිදා සිකුරාදා සවස තමයි යෝගින් ආයතනය තුල නවාතෙන් ගන්න ඕනේ. එහෙමයි. මොකද මේක නේවාසික පුහුණුවක් නිසා හිමිදිරි පාන්දර අපි 4:00 සමූහ භාවනාව පටන් ගන්නවා ශාලාවේ. ඉතින් වරුණ පළවෙනි වැඩසටහන අපේ වැඩිහිටි ඇත්තන්ට වැඩි මුල් තැනක් දෙනවා. ඒ කියන්නේ වයස වෙනුවෙන් මොකද ඒ ඕනෑම කෙනෙකුට පුළුවන්ද කොහොමද මේ පිළිබඳ මෙහෙන් දැනුවත් කරලා නැත්නම් මේ ආයතනයෙන් දැනුවත් කරලා ගේන්නන පිරිසක්ද ඉන්නේ අපු කාරී ඉල්ලීම් කරපු දැන් ඉල්ලීම් කරපු විශාල පිරිසක් ඉන්නවනේ එහෙම අපි හිතුවා පළවෙනිම වැඩසටහන පිරිමි අය අතරින්ම ගන්න වරුණා හා එතකොට අම්මලා ඒකෙදි හිතට දුකක් ඇති කරගන්න එපා දැන් වෙනම නම් ලබා දෙන්න කියලා කියනවා ඒ නම් ලබා දීපු බොහෝ දෙනෙක් ඉන්නවා ඒ අය අතරට මේ වෙලාවෙ අපි අහන අයත් නම් ලබා දෙන්න පුළුවන් වරුණ පිරිමියත්තන්ට මේ වෙලාවෙත් හිතට සතුටක් වෙනවා මට මේ පුහුණුවට යන්න ඕනේ කියලා නේවාසික පුහුණුවට තමන්ගේ හිත ශක්තිමත් කරගන්න ධර්ම අවබෝධයට අවශ්‍ය කරන දේට හිත පදම් කරගන්න බවුන් පැලැස්සෙන් ලැබෙන පුහුණුව ඔබ මේ බොහෝම බලාපොරොත්තුෙන් හිටියේ පුහුණුව අපි මෙතන මොකද්ද වැඩසටහන කියලාවත් ලොකුවට කියන්නේ නැත්තේ අපේ ශ්‍රාවක ශ්‍රාවිකාව දන්නවා දැන් මේ වෙනකොට මොකද්ද අපි කරන්නේ කියන එක ගැන ඉතින් ආරාධනා කරනවා අද දවසේ මේ විශේෂයෙන්ම මේ වැඩසටහනට සහභාගි වෙන උමනාව තියෙන පිරිමියත්තන්ට කතා කරන්න පුළුවන් වයස ප්‍රශ්නයක් නැහැ වැඩි හිටියන් නම් ගොඩක් හොඳයි වැඩි ඉඩක් අපි දෙනවා වැඩි හිටියන්ට නමුත් වයස ප්‍රශ්නයක් කරගන්න එපා ඔබ වැඩිහිටියෙක් ඉන්න මනසේ එතකොට හොඳයි අපි ඒ සඳහා දුරකථන අංක සිහිපත් කරා නම් ඔබට පුළුවන් කතා කරන්න 0717 365 345 0717 365 345 දුරකථන අංකයේ ඒ වගේම මේ අංකෙත් ඔබට ඒ සඳහා අවස්ථාව තිබෙනවා මේ අංකලක් කතා කරලා විස්තර දැනගන්නට පුළුවන් 0733 22 349 345 0733 22 349 345 දුරකථන අංකයත් ඒ සඳහා විවෘතව තිබෙන්නේ පොදුවේ අපි පිරිමි පාර්ශවයට ප්‍රථම වැඩසටහනට ආරාධනා කරන ඉනිබෙතිව කාන්තාවන් ශ්‍රාවිකාවන් වෙනුවෙන් තවස්ථා උදා කර දෙන්නට අපේ හැමදෙනාම හස සූදානම් ඔබ බලාපොරොත්තු වෙන සිටියේ බවුන් පැලස්ස තුල හිත හදන වැඩපිළිවෙලට යොමු වෙන්නට ඒ සඳහායි මේ මංගල අවස්ථාව ඔබට හිමිවන්නේ ඒ සඳහා ඔබට ආරාධනා කරමින් අද සෙනසුරාදා සිටින තසුපින් අපි සමු ගන්නවා අපි ගෞරවනීය ආරාධනෙන් අද වැඩසටහන වෙනුවෙන් වැඩමවා වදාළ උඩුගම්පල හෙන්දි මහර ගම්පහ බවුන් පැලස්ස නිර්මාතෘ පූජනීය වන්දනීය වල්පොල ගෞතම ස්වාමීන් වහන්සේට නිදුක් නිරෝගී දීර්ඝායුෂ වේවා කියලා ප්‍රාර්ථනා කරනවා උතුම් වූ ධර්මාවබෝධය පිණිසම මේ කුසල් පාරමිතා වේවායි කියා ප්‍රාර්ථනා කරමින් වැඩසටහනින් සමු ගන්නෝ හැම දිනාටම තෙරුවන් සරණ ප්‍රාර්ථනා කරනවා සිත් නෙත් අසතුව